මූලික තත්ත්ව ප්‍රකාශනය ගැන කතා කරන්න යන නිසා මට හිතුණා මේ ඉන්ටර්නල් ක්‍රියාවලිය පොඩ්ඩක් මතක් කරලා ඉන්න. ගනුදෙනු හා සිද්ධි ප්‍රථමයෙන්ම අපි ලියාගන්නේ මූලාශ්‍ර ලේඛනවල. එහෙනම් පටලවා ගන්න බෑ. transactions අපි ඊළඟ තැන තමයි source documents. right. මූලාශ්‍ර ලේඛනවල ලියාගන්නේ කියන්නේ ලදු පත්ගෙදී වගේ වගේ මූලාශ්‍ර ලේඛනවල ලියාගන්න ගනුදෙනු ටික ඊළඟට අපි ගන්නවා මූලික පොත්වල. මූලික පොත්වලින් අපි ගත්ත විස්තරහ න්‍යාය ගන්නවා ලෙජර් එක. අර වැරවුනේ ඒකට. ලෙජර් එකට පිටපත් කරා. පසු මේ ලෙජර් කියන තුලණය කරලා හදාගත්ත ශේෂ පිරික්සුම කියලා ලේඛනය. ශේෂ පිරික්සුම. පොඩි ප්‍රශ්නයක් අහන්නද? මෙන්න මේ ශේෂ පිරික්සුම ඇතුලේ ඒ ව්‍යාපාරික සිදුවීමේ ගනුදෙනු ලක්ෂ ගාණක් අපි සාරාංශ කරගන්නවා ලෙජර් එක තුල අවසානයේ ශේෂ පිරික්සුමට තවත් සාරාංශ වෙලා යනවා. ගිණුම් වර්ග 5කට. මොනවද ඒ වර්ග 5? वर्ग 5කට වර්ග කරනවා. මොනවද ඒ වර්ග 5? කවුරුහරි කියන්නේ? වත්කම් වගකීම් හිමිකම් ආදායම් වියදම්. වත්කම් වගකීම් හිමිකම් ආදායම් සහ වියදම් කියලා ගිණුම් වර්ග 5කට. දැන් මේ වෙනකොට ආඩ දෙන ඕනම අයිටමයක්. සමහර ඒවා බැරි වෙනවා. විශාල සංඛ්‍යාවක් වලට පුළුවන් වෙනවනේ වර්ග කරගන්න මෙන්න මේ වර්ග 5කට. අපි අයිටමක් කියවම. ඉඩම් කිව්වහම වත්කම්. ණය හිමියෝ කිව්වහම වගකීම්. ප්‍රාග්ධනය කිව්වහම හිමිකම්. කොමිස්සාදයන් කිව්වහම ආදායම්. ඉකොනොමි කිව්වහම ආදායම්. ඒ වගේ විදුලි ගාස්තු කිව්වහම වියදම්. මේ වගේ වර්ග කරගන්න පුළුවන්. ඒ මෙන්න මේ ශේෂ පිරික්සුම උදව් කරගෙන තමයි අපි ඇත්තටම නිවැරදි මූල්‍ය ප්‍රකාශන කට්ටල හදන්නේ. අනිත් දැනට අපි විභාග අවශ්‍යතාවය සඳහා මේ සමීකරණය මූල්‍ය ප්‍රකාශන හදනවා. නමුත් ඇත්තටම මෙන්න මේ ක්‍රියාවලිය ඔස්සේ 6 වෙනි පාඩමේදී ඉගෙන ගන්නවා කොහොමද මූල්‍ය ප්‍රකාශන හදන්නේ කියලා. right. ඉතින් මෙන්න මේ ආදායම් සහ වියදම් ගිණුම් අරගෙන අපි කතා කරලා ගියසදී ආදායම් ප්‍රකාශනය එහෙම නැත්නම් ලාභ හෝ අලාභ ප්‍රකාශනය හදන්නේ කොහොමද කියලා කතා කරා. මුලින් යාගේ ප්‍රධාන මෙහෙයුම් කටයුත්ත ප්‍රතිඵලය වෙන දල ලාභය හොයාගෙන ඊළඟට මේක ශුද්ධ ලාභය බවට පත් කරලා හදන හැටි නැත්නම් කෙලින්ම ආදායම් වලින් වියදම් අඩු කරලා කාල සීමාවේ ලාභය හොයන හැටි සාකච්ඡා කරා. ඒක වැළුවක් නෑ මොන සම්පූර්ණ ෆෝමැට් එක තිබ්බත් නැත්නම් කෙලින්ම ආදායම් වලින් වියදම් අඩු කරලා මේ පාඩමට ගැලපෙනවා කියලා කිව්වා. ඒක නම් අපි තීරණය කරන්නේ පිළිවෙලක 15 සහ 16 ෆෝමැට් තුන මේක කතා කරනවා. right. දැන් එතකොට ඒ වර්ග දෙක ගියාට පස්සේ තවදුරටත් අපිට ඉතුරු වෙන්නේ ගිණුම් වර්ග 3යිනේ. ගිණුම් හදුවා නම් ගිණුම් වර්ග 3යි. තාම ගිණුම් හදලා නැහැ. ගිණුම් ගැන ලොකු අවබෝධයක් නැති අය තියෙනවා. කොහොමද? අපිට ඉතුරු වෙන්නේ අයිටම් 3යි. ඒ තමයි වත්කම්, වගකීම් සහ හිමිකම්. මේ තුන් දෙනා අතර තියෙන සම්බන්ධය අපි දන්නවා. ගොඩාක් කල් ඉඳලා මේ තුන් දෙනාගේ සම්බන්ධයක් තියෙනවා. මොකද මේ සම්බන්ධය? හැම වෙලේම ඕනෑම වෙලාවක ව්‍යාපාරයක වත්කම් සමානයි හිමිකම් දන වගකීම්. වත්කම් සමානයි හිමිකම් දන වගකීම්. ඒ කියන්නේ නැවතත් මේ කියන්නේ මොකද? ගෙනුම් කරන සමීකරණ. මූලික ගෙනුම් කරන සමීකරණ. බේසික් accounting equation. right. මෙන්න මේකම තමයි අපි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ විදිහට බෙදමු කරන්නේ. මේ සමීකරණය හිතවල තිබ්බහම අපි කියන මූල්‍ය තත්ත්ව ප්‍රකාශන. මේ කියන සම්බන්ධයෙන් මූල්‍ය තත්ත්වය කියන්නේ. එන්න මේක අපි ලබුද්දයක් නෙවෙයි. ගෙනුම් කරන සමීකරණයේම අවසානයේ එන දත්ත ටික අපි වඩා විධිමත් ලෙස වත්කම් වර්ග කරලා හිමිකම් සහ වගකීම් වර්ග කරලා ප්‍රකාශනයක් ලෙස දක්වනවා. අන්න ඒකට කියනවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය කියලා. එතකොට තවත් කෙනෙකුට කියනවා මේ ගෙනුම් කරන සමීකරණයේ ඉදිරිපත් කරන දත්තම නැත්නම් තොරතුරු වඩා විධිමත් විදිහකට දෙන ප්‍රකාශනයක් තමයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය කියන්නේ. ඒකේ ආකෘතිය අපි හදලා බලුවොත් මූලික මතකයි මේ ගෙනුම් කරන සමීකරණය. ඒක තමයි වැදගත් කාරණයක් නෙමෙයි. දැන් අපි මූල්‍ය තත්ත්වයේ කියන එක ඉස්සරදී කතා කරා මූල්‍ය තත්ත්වයේ කියන එක යම් කාල සීමාවක් අවසාන දිනට පවතින තත්ත්වයක් තමයි මේ. අපි උදාහරණයක් ගත්තොත්
ජනවාරි කියලා ජනවාරි ගණන් කඩේ පටන් ගන්න. ජනවාරි 31 වෙනකොට මෙදින වෙනකොට කොච්චර කඩේ වත්කම් තියෙනවද? කොච්චර වගකීම් තියෙනවද? අයිතිකරුට කොපමණ අයිතිද? මේ මූල තත්ත්වය කියන්නේ. එතකොට ඒක කාල සීමාවක් සඳහා පෙන්නන්න බෑ. අර ඔබ කලින් කතා කරපු ලාභය යම් කාල සීමාවක් සඳහා තමයි ගන්නෙ. ඒ කියන්නේ කාලච්ඡේදයේ ලාභය කියලා කියනවා. profit for the period කියලා කියනවා. එනිසා මේ කාල සීමාව තුළ සිදුවෙච්ච සියලුම ආදායම් සහ වියදම් අතර වෙනස. ඒකේ සංසන්දනය සැසඳුම තමයි අපි ලාභය කියලා ගන්නවා. ලාභය කියන්නේ කාල සීමාවකට උත්පාදනය. අනු මූල තත්ත්වයේ කියන්නේ එක මොහතක තත්ත්වයක්. හරි. ඉදිරියට පවතින වත්කම්, පිළිගම් සහ වගකීම්. එතකොට අපි මූල තත්ත්ව ප්‍රකාශනයේ නම ලියද්දී උඩින් ලියන අහවලාගේ ව්‍යාපාර. විභාගෙට මේක ලකුණක් දෙනවා ඉන්සයිට් සර්කියුලේට් බලන්න. අහවල් දිනට අපේ නම් X ව්‍යාපාරය ජනවාරි 31 දිනට. ඉවරයි. මේ අභ්‍යාසයේ දෙන විදිහ හරි. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. මොකද මේක තොරතුරක් ප්‍රතිපාක්ෂණ දෙන තොරතුරක් නිසා පැහැදිලි වෙන්න තේරෙනවා මේ කාර්යද කවද්ද මොකක්ද කියලා තේරෙනවා. ඉතින් අපි කියනවා වත්කම් කියලා. ඔයගොල්ලෝ දැනට මුල් අවස්ථාවේ මුලින්ම හදන දැන මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය වත්කම් වර්ගීකරණය නොකලත් කමක් නැහැ. මුලින් හදන ඒවාදී third level එකේදී අපි වර්ගීකරණය කරගමු. තාම second level එකේ second level එකේ ප්‍රශ්නත් එහෙම වර්ගීකරණය කළත් කමක් නැහැ. වර්ගීකරණය කරන්න පුළුවන් හොඳයි. මේ වත්කම් කොටස් දෙකයි. ඔව්. සර් අර වොලියුම් එකේ දා වගේ පොඩ්ඩක් අවුල් වගේ සර්. කොහොමද පොඩ්ඩක් දෙන්න. right මම හිතන දැන් හරි කියලා. හරිද? දැන් හරි සර්. හරි. එහෙම දේවල් වලට කියන්න සමහරවිට පොඩි දෝෂ තියෙනවා මේකේ. ඒ කියන්නේ settings වලදී හැදෙන්නේ නැතිව අඩ වෙනස් නම් අඩුපාඩුවක් තිබ්බොත් කියන්නේ. ඔබ කතා කරගෙන ආවේ. එතකොට මේ සමීකරණයම තමයි මේ හිතවල තියෙන්නේ. වත්කම් අපිට පුළුවන් නම් වර්ග කරගන්න. තාම මුලමනේ. ඒ මුලදී අපි යන්න ඕන කියලා ප්‍රශ්නයක් කරනවා. මුළු වත්කම් ටික ලියාගෙන ඇවිල්ලා අපි එකතු කරලා ගන්නවා. ඊට දෙකක් ඕන නම් දාගමු. මොකද මේ ටික මෙතන එකතු කරලා මෙතන ලියාගන්න. ඊට පස්සේ හිමිකම් ටිකක් ලියලා ගන්නවා. ඊට පස්සේ වගකීම් ඒක ලියලා පහළ එකතු කරලා ගන්නවා. දැන් මෙන්න මේ දෙක සමානයි. දැන් උදාහරණයක් ලියලා දෙන්නොත් ඊඩම් ගොඩනැගිලි ඒකට වටනම දාමු දහස් වලින් කියලා හිතමු. ඊඩම් 5000යි ගොඩනැගිලි 2000යි ඊට පස්සේ තොගය ඒකුණන් කියලා බාන්න තොග 500යි ඉතින් මුදල් 500 ඉතින් 8000 කියලා ඔක්කොම අපි මේ විදිහට වත්කම් ටික ලියලා එකතු කරා. වත්කම් වර්ග ටික එකතු කරා. මූලික තත්ත්ව ප්‍රකාශනය කියන්නේ එතකොට ඉරුම් කරන සමීකරණය තමයි. හිමිකම් එකද ප්‍රාග්ධනය. එකතු කරා ආදායම් ප්‍රකාශනයෙන් හදන ලාභය. විකාලච්ඡේදයේ ලාභය නැත්නම් සුද්ධ ලාභය කියලා කියනවා. අපිට මේකට ප්‍රාග්ධනය තිබ්බා 5000 මේ අවුරුද්දේ ලාභ තිබ්බනම් 1000 අන්න දැන් 6000. එතන වගකීම් දීර්ඝකාලීන බැංකුණයි. එකක් 1500ක් නාය හිමි. අන්නේ විදිහට 8000 ලොකෝ දෙයක් නේ අර කියන සමීකරණයක් වෙනකොට සමීකරණ ගොඩාක් හදලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ සමීකරණම මේ අතට හිතවල හදන්න. සමීකරණේ හිතෙව්වම අපි කියනවා මූල තත්ත්ව ප්‍රකාශය. සර් ඔව් අහන්න. සර් මූල තත්ත්ව ප්‍රකාශනයේ හිමිකමින් ගැනීමලි අඩු කරන්නේ නැද්ද? ඔයෝ ඊට හොඳට ඉගෙන ගන්න.
තව තියෙනවා මේකේ මම බොහොම සරල උදාහරණයක් විතරයි දුන්නේ. පැහැදිලිද? අපි ඒක දැන් මේ අපි දැන් අතරම ලියා ගන්නවා සම්පූර්ණාත්මකයේ සහිත නිවැරදි එකක් ලියා ගන්නවා. නමුත් මේකට අපි ඒව පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඔයගොල්ලෝ මම දැන් ලියා ගන්න දෙනවා තව පොඩි වෙලාවක මම සම්පූර්ණාත්මකයේ හදන එකේ ඔක්කොම දාන්නම්. මම පැහැදිලි කරන්නේ. හොඳයි ඉගෙන ගන්න එක ඔයගොල්ලෝ. මේ මූලික පාඩේ සමහරව දන්නේ නැහැ මේ මොකක්ද කියලා. එතකොට ඔන්න දැනට අවබෝධයක් ආවා. අර ගිණුම් කරන සමීකරණය මේ අතර සිරස් අතර ලියුවාම ඔක මූලික තත්ත්ව ප්‍රකාශනය කියලා කියනවා. දැන් මේ අපි පොඩක් එහාට යද්දි මූලික තත්ත්ව ප්‍රකාශනයේ මේ වක්කම් කොටස් දෙකකට බෙදනවා. උඩින්ම ලියනවා ජංගම නොවන වක්කම්. ඊට පස්සේ ලියනවා ජංගම වක්කම්. හරිද? ඔකම තමයි. ඔය ආකෘතියෙන් පොතේ කරගෙන යනවා. අර නම අර විදිහටම ලියලා වක්කම් ටික බෙදලා. එතකොට අර තොරතුරක් දෙනකොට වඩා පැහැදිලිව වර්ගීකරණය කළ තොරතුරු දෙන්නේ එල්මනි පාර්ශ්වයේ ප්‍රයෝජනවත්. ඒක කරලා ගන්න කියන්න පුළුවන් මේ තියෙන මුළු වක්කම්. වක්කම් වර්ග දෙකේ. ඊට පස්සේ හිමිකම් වල දැන් සඳහන් කියන කාරණා හිමිකම තුළ දැන් හිමිකම සකස් වෙන ආකාර විවිධයි. අපි එක උදාහරණයක් ගත්තොත් අපිට කියන්න පුළුවන් ප්‍රාග්ධනය. අයිතිකරු මූලික වශයෙන් සහ පසුව ගෙනත් දාපු ප්‍රාග්ධනය. ඒකට එකතු කරනවා මේ කාලච්ඡේදයේ ලාභය නැත්නම් ශුද්ධ ලාභය. කාලච්ඡේදයේ ලාභය. එකෙන් අඩු කරනවා ගැමිලි අයිතිකරු අරන් ගිහලා තිබ්බොත් ගෙදර. අයිතෝරන් හිමිකමේ තියෙන සංරචක ටික වෙනම පෙන්නනවා. ඊළඟට අපි ගන්නවා වගකීම් කොටස් දෙකට බෙදනවා. ජංගම නොවන වගකීම්. පොතේ දෙන්නේ නැත්නම් මේක නත් කියන්න. ජංගම නොවන වගකීම්. සහ ජංගම වගකීම්. ජංගම නොවන වගකීම් තුළ එන්න පුළුවන් දීර්ඝ කාලීන ණය වගේ දේවල්. දැන් මේවා ඔබට දන්නවනේ. මේ කියන නිකම අපි බෙදා ගන්නවා ජංගම. මේ වගකීම් ටිකම බෙදා ගන්නවා ජංගම. එතකොට මෙන්න මේ මෙතන පාඩම මම පොඩි ගන්න හදලා පෙන්නන්න මේක කරන්නේ ප්‍රකාශනයේදී. ඔය ටික එකතු කරලා ගත්තහම මුළු හිමිකම් හා වගකීම්. මුළු හිමිකම් හා වගකීම්. මේ එක සමාන වෙනවා. මේ බලාගෙන යනකොට සමීකරණයම තමයි. හරිද? එහෙනම් සමීකරණයම අපි වඩා විධිමත් විදිහට වර්ගීකරණය කරලා පෙන්නනවා. මේකට කියනවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශ. අපි එහෙනම් හදමු මේ අපේ තියෙන කොටස බලලා ඊසතින පාඩමක අභ්‍යාසයේ level 1 වල ප්‍රශ්න 11 level 2 වල ප්‍රශ්න 11 මූලික තත්ත්ව ප්‍රකාශනයේ හදලා අද කොටසේ මට තියරි ආයි කතා කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ ගැටලුව වල ගියසතිය වගේ සාකච්ඡා කරන්න. එතකොට තමයි හරියන්නේ වැඩි. අර නොතේරෙන කොටස් ගියසතිය අහලා හොඳ සාකච්ඡාවකට ආවා. අපි බලගෙන යන්නේ පිටුවංග 14 ඉන්න මූල්‍ය තත්ත්ව ප්‍රකාශන. ඒ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය ව්‍යාපාරයක යම් නිශ්චිත දිනකට කැදී වත්කම් වගකීම් හා හිමිකම් පිළිබඳව පෙන්නුම් කරන ගණිතමය ප්‍රකාශනයක් ලෙස ඉරුම් කරන සමීකරණය සැලකිය හැකියි. කලින් හිතන්න දෙන්න. ඒකම මම මතක් කරන්නේ දැන් ඔයගොල්ලෝ පළවෙනි පාඩමේ අන්තිම තියරි අන්තිම කොටසේ අපේ කියලා දුන්න මේ මූල ප්‍රකාශන කට්ටලයක සංරචක සහ එමගින් ලබා දෙන තොරතුරු මොනවද? අන්න දැන් ඒක අවබෝධ වෙනවා. ඒ තොරතුරු දෙන හැටි. මේවා මේ ඉතිරි තනි ව්‍යාපාරයක, කවුරු ව්‍යාපාරයක, සමාගමකට, ලාභරමුකර මොකක්ද ව්‍යාපාරයකට යන ආදී වශයෙන් මේවා හදනවා. හදන්න තියෙනවා ප්‍රතිශිෂ්ඨ. ඒවා පාවිච්චි කරන්නේ පළවෙනි පාඩමේ ඉඳලා දිගටම දන් වෙලා වගේ සම්බන්ධයි. මතලේ අඩුපාඩු තියෙනවා මේ නෝට්ස් ඉල්ලගෙන ගෲප් එකට මෙසේජ් එකක් දාලා මගේ නිබන්ධන ඉල්ලගෙන වැඩ ටික කරගෙන යන්න ඕනේ. අපි බලමු. මේ පොයින්ට් නම්බර් 2 දාලා තියෙන අංක දෙක එසේ ගෙනුම් කරන සමීකරණය තුළ ඇතුළත් අයිතමයක් ගෙනුම් කරන ප්‍රකාශනයක් ලෙස වඩා විධිමත්ව ඉදිරිපත් කළ විට ඒ මූල්‍ය තත්ත්ව ප්‍රකාශන ලෙස හැඳින්වේ. කවුරුත් මේවා කටපාඩම් කරන්න යන්නේ පාර ව්‍යාපාර අධ්‍යයනය වගේ. මේක අවබෝධය තමයි වටින්නේ. අර මතක් කරන දැන් සමීකරණය කියලා එකක් අපි හදුවා. ඒක විධිමත් විදිහට පෙන්වුවාම මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. එහෙනම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය යන්න ගෙනුම් කරන සමීකරණය පිළිබඳ විධිමත් ප්‍රකාශනය. මේ අනුව ගෙනුම් කරන සමීකරණයෙන්ද මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ ඉදිරිපත් කරන්නේ එකම අයිතමයන් කිහිපයක් සහ ඒවා අතර සම්බන්ධය. ගෙනුම් කරන සමීකරණයේ මූලික ස්වરૂපය වන්නේ වත්කම් සමානයි
හිමිකම් දැන වගකීම් යන සම්බන්ධතාවය. මූල ප්‍රකාශන වල අවයවයක් වන මූල තත්ත්ව ප්‍රකාශනය පිළිවෙල කරන්නේද මෙම සම්බන්ධතාවය මත. ඒ කියන්නේ සමීකරණයෙන් හිතවල වත්කම් සමානයි හිමිකම් වගකීම් කියන එක තමයි විලද. ව්‍යාපාරයේ සිදුවන අති විශාල සංකීර්ණ ගණන ප්‍රමාණයක් ඉදිරි කරන සමීකරණය ඇසුරින් මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක් තුළ සාරාංශගත ලෙස ඉදිරිපත් කළ හැකියි. සාරාංශයක් ලෙස තමයි. ඒ අනුව යම් නිශ්චිත දිනකට ව්‍යාපාරික පවතින වත්කම් හා මේක highlight කරගන්න තමයි. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය කොහොමද කියලා හොද උත්තරයක්. ඒක මතකෙ තිබ්බට කමක් නැහැ. වත්කම් හා ඒවා මූල්‍යණය කර ඇති ආකාරය. මූල්‍යණය කර ගන්නවා කියන්නේ ඒවට අවශ්‍ය මුදල් සපයාගත්තු ආකාරය. දැන් මේ කඩේ තියෙන ඔක්කොම වත්කම් තියෙන 8000. ඊළඟ ගොඩ නෙකලිස් ඔබ මුදල් ඉදිරිය ගත්තාම ඒ වත්කම් ටික සල්ලි හොයාගෙන තියෙන්නේ කොහොමද? ඒක මූල්‍යණය කරලා තියෙන්නේ. අයිතිකරුගෙන් 6000යි බාහිර පාක්ෂිකයන්ගෙන් 2000. සමීකරණය තමයි. මූල්‍යණය කරගත් ආකාරය දෙකකින් සඳහා මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය කියලා කරනවා. ඒකෙදි මට පොඩි වචනයක් වට උගන්වන්න වෙනවා. මම කලින් කියලා දීපක මතක් කරන්න වෙනවා. මතකද ඔයාලට කිව්වා ද්‍රවශීලතාවය කියලා වචනයක්. ඒක තේරුම් ගන්න කියන්නේ කොහොමද? ලික්විඩිටි. කම් මුදල් බවට පත් කිරීමේ හැකියාව. ඒක පොඩි කොටසක් අඩුයි. වත්කම් මුදල් බවට පත් කරන්න හැකියාව තමයි. තව කොටසක් එකට එකතු වෙන්නේ. කොහොමද? නිකාම මුදල් බවට පත් කරන නිකන් හිතන්න. මෙහෙම කිව්වොත් දැන් මගේ කඩේ තියෙන මිලියන 5ක් වටින ඉඩමක් ලක්ෂ 50. මං කියන්නේ රුපියල් 100කට දෙනවා. ලාර්ජ් ෆිනන්ෂල් ටික ඇදලා ගන්න කලින් කවුරු කෙනෙක් මට රුපියල් 100ක් දීලා මේකට මේ ඉඩම ගන්නවා. ඒ නිසා මොකක් වෙනවද? නිකම්ම නෙවෙයි. වත්කම් මුදල් බවට පත් කරන කොහොමද? වත්කම් මුදල් බවට පත් කරන අලාභ අවම වන පරිදි නැත්නම් අලාභයක් සිදු නොවෙන්න ඕන. අලාභ වල මුදල් බවට පත් වෙන්න පුළුවන්. එහෙනම් වත්කම් මුදල් බවට පත් කිරීමේ හැකියාව අලාභ අවම වන පරිදි වත්කම් මුදල් බවට පත් කිරීමේ හැකියාව තමයි ද්‍රවශීලතාව. එතකොට මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක මූල්‍ය තත්ත්ව මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක් හදන්න හරියට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක වත්කම් පෙළගස්වන්නේ මොන පිළිවෙලකද කියලා අහුවොත් වාගේ අනුත්තරේ ද්‍රවශීලතා අනුපිළිවෙල. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක වත්කම් පෙළගස්වන්නේ ද්‍රවශීලතා අනුපිළිවෙල. මේ මම හදන්නේ ඔයා ඉදිරියේදී හදන මහා පරිමාණ ගණන් වලදී හදන මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක ආකෘතිය. ඊට කලින් මේ නෝට් එකේ ලියන්න එන උදේ. නෝට් එකේ දාලා මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක වත්කම් ඇතුළත් කරන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක වත්කම් ඇතුළත් කරන්නේ ද්‍රවශීලතා අනුපිළිවෙලටයි. ඔයගොල්ලෝ හිතගෙන ඕනෑම ප්‍රශ්නයක් අහන්න. ඒක අලුත්ද පරණ දේවල් දාලා නැහැ. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක වත්කම් ඇතුළත් කරන්නේ නැත්නම් දක්වන්නේ ද්‍රවශීලතා අනුපිළිවෙලටයි. බලන්න හඬ තව පොඩ්ඩක් වෙනස් වුණාද කියලා මම මේකෙන් තව ටිකක් හැදුවා. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක වත්කම් පෙළගස්සන්නේ නැත්නම් ඇතුළත් කරන්නේ ද්‍රවශීලතා අනුපිළිවෙලටයි. හරි. එහෙනම් මේක නම ලියන තැන ඉඳලම හරි පරිස්සමෙන් පුරුදු වෙන්න හරියට අපි ඒවා කල් ගිහිල්ලා පස්සට දාන්න ඕනේ නැහැ කිසි දෙයක්. දැන් මේකේ නම ලියද්දී වගේ තියෙනව නේද පිටු අංක 18 නම ලියන්න ඉඩ තියලා තියෙනවා. එතන හරියට ලියා ගන්න. ඔයා කැමතිම නමක් උඩින් ලියන්න. පිටු අංක 18
මූල තත්ත්ව ප්‍රකාශනයක ආකෘතියකට ඉඩ තියලා තියෙනවා. එතෙන්දී නම ලියන ආකාරය ඉහළින්ම අහවලාගේ ව්‍යාපාරය. කැමැතිම නමක් ලියන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මම ලියනවා මේ විමල්ගේ ව්‍යාපාරය. වීරවංශ එහෙම නෙවෙයි හොඳේ. විමල්ගේ ව්‍යාපාරය. ඊළඟට කාල සීමාව හරියට ලියන්න ඕනේ. 20යි 21 3යි 31 දිනට ඒ විදිහටම ලියවෙන්න ඕන. ලකුණක් දෙනවා විභාගෙට ඔය විදිහටම ලිව්වොත්. දිනට දැන් නැත්නම් ජනවාරි මාසෙට නම් හදන්නේ ජනවාරි 31 දිනට. ඒ අපි අභ්‍යාස හදද්දි බලමු තවදුරට. දිනට කියලාම තියෙන්න ඕන. නැත්නම් ඒ ලකුණ ලැබෙන්නේ නැහැ. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය හල්තයනු 2යි. හල්තයන කඩුනාට ලකුණු කපන්නේ. අපි හරියට ලියමු. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. අර භාවිතා කරන මුදල් ලේඛකය රුපියල් 1000 නම් ඒ බව අපි ඉහළින් පෙන්නනවා. මූල්‍ය මිනුම් සංකල්පයට අනුව. මුදලින් මනින්න පුළුවන් තොරතුරු තමයි මේක ඇතුලේ දෙන්නේ. right. ඊට පස්සේ ඉහළින්ම ලියන්නේ ද්‍රවශීලතාවෙන් අඩු වත්කම්. ජංගම නොවන වත්කම්. දැන් මේකත් ඔයගොල්ලෝ මේ වෙලාවේ තේරුම් ගන්න ජංගම නොවන වත්කමක් කිව්වහම දැන් බොහෝ ජංගම නොවන වත්කම් අපි ෂය කරනවා. දීපල පිරියත උපකරණ ගණනට වැටෙනවා. අපි ඉස්සරහට ඒවා විස්තරාත්මකව කතා කරන ප්‍රමිත ඇතුලේ LKS 16 වගේ ප්‍රමිත තියෙනවා දීපල පිරියත උපකරණ වල. කල්බදු දීපල වලට අපිට SLFR S16 තියෙනවා. අපි තාම දන්නේ නැහැ ඒව ගැන. අපි ඉස්සරහට කතා කරමු. එතකොට සාමාන්‍යයෙන් දැන් මෙහෙම හිතන්නකෝ. දැන් මම යන්ත්‍රයක් ගන්නවා මීට අවුරුදු 10කට කලින්. රුපියල් ලක්ෂයයි. පොඩි උදාහරණයක් මම කියන්න හදන්නේ. යන්ත්‍රයක් ගන්නවා මීට අවුරුදු 10කට අපි ගමු 5කට කලින් කියලා. මීට අවුරුදු 5කට කලින්. ඒ යන්ත්‍රයේ මේ ගත්තු මිල අපි දැනට ඒකට කියමු පිරිවැය කියලා. මේක ගත් මිල වගේ අදහසක් ගන්න පිරිවැය. පිරිවැයට වෙනම ඩෙෆිනිෂන් එකක් අර්ථකථනයක් තියෙනවා. ඔයගොල්ලන්ට කවුරු ඩබල් AT වගේ කරන කෙනෙක් දැනගන්න හැවුවොත් මම කියන්නම්. එහෙම නැත්නම් ඉස්සරහට නිර්වචන බලාගමු. කටරේ ඕන කියලා කිව්වොත් මම නිර්වචන දෙන්නම්. නැත්නම් අපිට දැම්ම බරපතල වැඩිමට හිතෙන්නේ. හරි පිරිවැය ගත්තු මිල. දැන් මම කියවනේ මේ යන්ත්‍රය ගත්තේ ලක්ෂයට තමයි පිරිවැය ලක්ෂයයි. මේක පාවිච්චි කරන්න පුළුවන්ලු අවුරුදු 10ක්. දැන් ලක්ෂයක යන්ත්‍රයක් ගත්තාම අවුරුදු 10කටනේ මේ වියදම කරලා තියෙන්නේ. එතකොට අවුරුදු 10ක් පාවිච්චි කරන්න පුළුවන් කියන්නේ. අපි එහි ජීව කාලය තුල තමයි ක්‍රමයෙන් මෙහි වියදම හඳුනගන්නේ. එහෙනම් එක අවුරුද්දක වියදම 10000යි. අවුරුදු 10කට ලක්ෂයක් වියදම් කරා නම් අපි ගිය සතියේ කතා කරේ අර ගොඩනැගිලි කුලී ගෙවුවනම් කාලච්ඡේද දෙකකට. නමුත් අපි ඒ කාල සීමාවේ ගෙවුව ප්‍රමාණය නෙවෙයි වියදම වෙන්නේ කියලා. right. දැන් මේකෙත් ලක්ෂයක් දීලා යන්ත්‍රය ගත්තාම අපි ඒකට වියදම් කියන්නේ වත්කම්නේ කියන්නේ. නමුත් ඒක ක්‍රමයෙන් ටික ටික වියදම් බවට පත් කරනවා. ජීව කාලය තුල කරන ආකාරය මම පසුව කියලා දෙන්නම්. මට ඒකට කියන නම කියන්න බලන්න දැන් දන්නවා. ශ්‍රය. ඔව් ෂෙය. මේ තියෙන ෂෙය වටිනාකම. දැන් අවුරුද්දක් යනකොට මේ වත්කමේ වටිනාකම මෙන්න මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ පෙන්වන වටිනාකම. අපි ඒකට ලස්සන නමක් පාවිච්චි කරනවා ධාරණාගය. ධාරණාගය. ඒ ධාරණාගය හැදෙන්නේ හැම විටම පිරිවැයෙන් දැන් මගේ යන්ත්‍රය ගත්තු මිල පිරිවැය ලක්ෂයයි. පිරිවෙන් අඩු කරන ෂයවල එකතුව. එකතුව කියනකොට ලස්සන වචනයක් සමුච්චය. ගීත සමුච්චය කියලා එහෙම තියෙන ගීත එකතුව. එහෙනම් ෂයවල එකතුව සමුච්චිත ෂය. right. සමුච්චිත ෂය. එක අවුරුද්දක් නම් 10000යි. අවුරුදු දෙකක් නම් මං කිය දැන් අවුරුදු 5ක් කියලානේ. එහෙනම් මේ යන්ත්‍රය අවුරුදු 5ක් දැනට පාවිච්චි කළා නම් සමුච්චිත වශයෙන් ෂයවල තියෙන සම්පූර්ණ ෂයවල තියෙනවා. ෂයවල එකතුව තියෙනවා 50000. right. එතකොට දැනට මට යන්ත්‍රයේ මේ වත්කම් තුල පෙන්වන්න පුළුවන් ධාරණාගය. මේ ධාරණාගයට එහෙම නිර්වචන තියෙනවා. හරි. ධාරණාගයත් 50000යි. ඔන්න ඔය විදිහට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ මේ ජංගම නොවන වත්කම් යටතේ දීපල පිරියත උපකරණ ගොඩනැගිලි මෝටරද ලීබඩු ඉඩම් සාමාන්‍යයෙන් ෂෙයා කරන්නේ. ඉඩම් ෂෙයා කරන්න පුළුවන් අපි සමහර ඇතැම් කලාතුරකින් තත්ත්ව. අපි ඒවා ඉදිරියේදී බලමු. දැනට එහෙමනම් මෙන්න මේක ඇතුලේ අපි මුලින්ම පිරිවැය ඊළඟට සමුච්චිත ෂය
සහ ධාරණාගය කියලා මම ඉතින් ලියන්නම්. cost එක accumulated depreciation and carrying amount. මෙන්න මේ තුන පෙන්නන්න ඕන. දැන් මේක ඔයගොල්ලෝට දැම්මෙන්නේ නැහැ. මම ඇයි මේ දැම්මේ අර කියන්නේ මුට්ටිය දානවා කියලා. දැම්ම නිකන් දාලා පෙන්නලා දෙනවා මේ ඉස්සරහට මේ වගේ වෙන්න පුළුවන්. අපි දැනට අර බොහොම සරලව තමයි හදන්නේ. right මේ ඉදිරියේදී එන සම්පූර්ණ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. දැන් කවුරු හිතනවා නම් අපෝක අමාරුයි මට තේරෙන්නේ නැහැ කියලා. විහස් මයික් එක ඔන් වෙලා. එහෙම අමාරුයි කියලා හිතනවා මේක පොඩ පැත්තකින් තියලා තියන්න. කමක් නැහැ. නමුත් මේක සැරින් සැරේ බලන්න මේ වචන ටික හුරු වෙයි. right. එතකොට මෙන්න එකත් ඉදිරිපත් කරන විදිහ. දැන් ඉඩම් කියන එක ගත්තොත්. මම ඉලක්කම් දාන්නම්කෝ. ඉඩම් වල පිරුවේ තියෙන මගේ ළඟ 10000ක. ඒකට තේරෙනවා මෙතන මිලියන 10ක් නේ. බිඳු 3ක් දැම්මහම ඉඩම් සාමාන්‍යයෙන් ෂෙයා කරන්නේ නැති නිසා ධාරණගයක් 10000. ගොඩනැගිලි විහස් මයික් එක ඔන්න එකේ තියෙන්නේ. ගොඩනැගිලි අපි දැන් ගොඩනැගිලි තියෙනවා 5000ක. කොහොමද දැනට සමුච්චිත ෂෙයා කරලා තියෙනවා 1000ක. එතකොට ධාරණගය 4000. මෝටර රථ රථක් තියෙනවා 6000ක. ඒකට දැනට 2000ක් ෂෙයා කරලා තියෙනවා. ඒකට ඒකත් 4000. පැහැදිලිද? ඉතින් අපි මේ ටික ඔක්කොම එකතු කළා මේ ෂෙයා වල එකතු සමුච්චිත ෂෙයා එකතු කළාත් කියනවා 10 15 21යි. 21000යි 3000ක් අඩු කළා. මේක මේ පැත්තට අඩු කරලා ගත්තත් 18000යි මෙහෙන් එකතු කරලා ගත්තත් සමානයි. මේ පැත්තට එකතු කරත් මේකෙන් මේක අඩු කරලා ගත්තත් උත්තරේ සමානයි 18000. ඔන්න ඔය විදිහට අපි තොරතුරු ඉදිරිපත් කරන්නේ වඩා හොඳ තොරතුරු ඉදිරිපත් කරනවා. right අඩු පුළුවන් ඒ වගේ කීපයක් ඔතන කතිර දාලා හෝ ඉලක්කම් විදිහට ලිව්වත් මගේ ප්‍රශ්නයක් නැහැ. මම ඉලක්කම් විදිහට ලියනවා ඔයාලට ඕන නම් මේ කතිර දා ගන්න පුළුවන්. ඔන්න ඔහොමයි ජංගම නොනවත්කම්. තවදුරටත් තියෙනවා. දැන් සාමාන්‍ය ෂෙයා වෙන්නේ නැති ජංගම නොනවත්කමක් පුළුවන් නම් මට කියන්න. ෂෙයා කරන්නේ නැති දිගු කාලීන වත්කම. කවුරු හරි කියන්නේ? දැන් ඉඩම් හැර ඉඩම් ලිව්වනේ. ගොඩනැගිලි මෝටර රථ යන්ත්‍ර ලී බඩු මේ මොනවා තිබ්බත් මෙතන ඒ දීපල පෙරේත උපකරණ ගණයට වැටෙන්නේ ටිකම. ඒ හැර දීපල පෙරේත උපකරණ වලට නොවැටෙන ජංගම නොවනවත්කම් තියෙනවා. අපි සාමාන්‍යයෙන් මේව අස්පෘශ්‍යවත් ඕකේ කියන්නේ ස්ථාවර ආයෝජන. ඔව් ඒක පුතේ හරියටම කියන්න ඕන දිගු කාලීන ආයෝජනයක් වැතුම්. දිගු කාලීන ආයෝජන. අවුරුදු 5කට බැංකුවේ ස්ථාවර තැන්පතුවක් දාලා තියෙනවා. දිගු කාලීන ආයෝජන. right ඒ වගේ එකක් අපි හිතමු මේවා තියෙනවා 2000ක. අනේ අපි වෙනම පෙන්නනවා. එකක් නම් තියෙන්නේ කොහොම පෙන්නනවා කීපයක් තිබුණා මෙතන එකතු කරලා අරන් දාන්න. right එතකොට ජංගම නොනවත්කම් තියෙනවා අපේ 20000ක. දහස් වලින් right ඊට පස්සේ අපි ලියනවා ජංගම වත්කම්. මාත් එක සටහන් කරන් යන්න ওই පිටු අංක 18 මම පොඩි වෙලාවකුත් දෙන්නම් තව. අපහැදිලි දැන් පේන්නේ නැතිව අහන්න. right ජංගම වත්කම් වල වා කියන්නේ මොනවද අපි ඉහෙලින්ම පෙන්නන්නේ සාමාන්‍යයෙන්? තොගය ඔකේ දැන් මෙතන මෙහෙමයි. නැවතත් කියනවා මේක කාට හරි තේරෙන්නේ නැත්නම් නිකම් මේක ලියා ගන්න පොතේ. ඒ ලියන එකත් මට ඇති දැනට. මොකද ඉස්සරහට ගිහිල්ලා අපි ඔව් අහන්න ප්‍රශ්න තියෙනවා නේද? සර් මොකද්ද ඔය කරන ටියුට් එක සර්? ගිණුම් කරන සමීකරණ 2023 පන්තියේ. පාඩම් අංක 2. ඔයාලඟ නැද්ද ඒක? ඒක නෑ සර්. හරි. පුළුවන් නම් කවුරු හරි මේ 2020 දෙක හරිය මම දාන්නකෝ දැනට මේක පොඩි නෝට් එකක් දාගන්න. අපි ළඟට හදන ගණන් ටික මම ඔයාලට දාලා ඇත්තේ ගෲප් එකට දැම්ම දැන්. එනිසා දැනට මේක නිකන් නෝට් එකක් දාගන්න මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක ආකෘතිය. අර 22 ළමයින්ටත් අපි මේක දැන් ලබන සතියේ නෙවෙයි ඊළඟ සතියේ පටන් ගන්නවා මූල්‍ය ප්‍රකාශන. ඒතර ඒගොල්ලන්ටත් මේක එන නිසා එයාටත් වටිනවා පොඩ්ඩක්. එතනදි තමයි ඇත්තටම උගන්නන්නේ යන හොඳ පොයින්ට් එකක්. දැන් 23 ළමයින්ට අද පන්තියේ තියෙන 22 ළමයින්ට දැන් පටන් ගන්න ඇත්තටම මෙන්න මේ වගේ එක. ඒතකොට කොයි කාලයක් ගිහිලාද කියලා තේරෙනවනේ. නමුත් ඒ කාලේ ඉඳලා මම මේක පොඩ කියලා දෙනවා. ඒතර ජංගම වත්කම් තුළ ඉහළින්ම අපි පෙන්නනවා තොගය. විකුණන්න තියෙන භාණ්ඩ. අපි හිතමු මේක තියෙනවා 2000. right ඊට පස්සේ වෙළෙඳ ලැබිය යුතු දෑ ණය ගැතියෝ
ද්‍රවශීලතා අනුපිළිවෙල කියන්නේ ඒක දැන් මම ඒක අන්තිමට පැහැදිලි කරන්නම්. දැනට මේක ලියලා හුරු වෙමු වෙළඳ ලැබිය යුතු දෑ. ඊට පස්සේ පෙර ගෙවුම්. පෙර ගෙවුම් කියන්නේ ඉස්සරහට කරපු වියදම්. මොකද වෙළඳ ලැබිය යුතු දෑ තියෙනවා 1000ක්. පෙර ගෙවුම් තියෙනවා 500ක්. තවත් තියෙන බලන්න ලැබිය යුතු ආදායම් මොනවා හරි. තව ගොඩක් එන්න පුළුවන් අපි කීපයක් ලියමු. ලැබිය යුතු ආදායම්. ඊටසේ මුදල් බැංකු අපි එකටනේ ගන්න මුදල් ශේෂය. නැත්නම් අතැති මුදල් කියලා කියනවා. 3700යි අපි හිතමු 1300. අනේ එතකොට එනවා 5000ක්. අපි කියන මුළු වත්කම් වල එකතු 25000. මේ ඉදිරිපත් කරන ආකාරය විතරයි පෙන්වන්නේ. මේ සියලු සංඛ්‍යා මනක් කල්පිත සංඛ්‍යා. උපකල්පනය කරලා දානවා. අන්න මුළු වත්කම්. දැන් බලන්න මේක දිහා බලන කෙනෙකුට තේරෙනවානේ මේ කඩේ තියෙන ව්‍යාපාරයේ තියෙන වත්කම් ගැන. ඉඩම 10000ක ඉඩමක්. උට බලන්න ලියන වෙලාව දෙන්න. ගොඩනැගිල්ල 5000කට මූ ගෙනල්ලා තියෙන දැන් වටින්නේ 4000යි. මෝටර රථ 6000කට ගෙනාපුවා දැන් වටින්නේ 4000යි. ණය ටික එකතුව ආයෝජන තොග කොච්චර තියෙද? ණයට විකුණලා කොච්චර සල්ලි හම්බ වෙන්න තියෙද? මුදල් කොච්චර තියෙද? අර ඒ වගේ තොරතුරු ටිකක් දෙන්නේ. ඔන්න ඕක තමයි අපි මහා සංකීර්ණයි කියලා පස්සේ කාලෙක හදන මූල්‍ය ප්‍රකාශන. දැනට අපි හදන්නේ වත්කම් කියලා ලියලා ඔය පේලියට ලියන් යනවා. ඒ අතරේ අර ටිකක් එහාට යන කෙනෙක් මේව බලලා හුරු වෙන්න ඕනේ. හොඳයි. මම හිමිකම් හා වගකීම් හිමිකම් මෙතන ලියලා ඉන්නම්කෝ. ඉඩ තියෙන ප්‍රමාණය. මේක නෝට් එකක් දාලා හරිනම් හිමිකම් කියන්නේ. හිමිකම්. ඊට පස්සේ හිමිකම් ඔය වගකීම් වෙනවා. හිමිකම තුළ අපි ප්‍රධාන ක්‍රම දෙකකට ඉදිරිපත් කිරීම කරනවා. දැනට මම එක ක්‍රමයක් කියන්නම්. හිමිකම ප්‍රාග්ධනය. ඒ කියන්නේ අයිතිකරු විසින් මූලිකව සහ පසු අවස්ථාවල ගෙනල්ලා ආයෝජනය කරපු ප්‍රාග්ධනය. අපි තු මේක තියෙනවා 12000ක්. මේකට එකතු කරනවා කාලච්ඡේදයේ ලාභය නැත්නම් ශුද්ධ ලාභය කියන. කාලච්ඡේදයේ ලාභය අපි කොහෙන්ද හොයාගත්තේ? අන්න දැන් මතක් වෙන්න ඕනේ. ආදායම් ප්‍රකාශන. ආදායම් ප්‍රකාශනය. ආදායම් ප්‍රකාශනය. බෙදුණු 3000ක් තිබ්බා. ඒතර 12යි 3යි 15යි. මේ උපකල්පිත සංඛ්‍යා මම හිතලා දානවා. මේ ටික ඔක්කොම තියලා නැහැ. මෙයා ගෙදර අරන් ගිහිල්ලා නම් ගැනිලි කරලා. එහෙම ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ වඩා හොඳ ඉදිරිපත් කිරීමක් තියෙනකොට මෙහෙමත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මේක අවසාන උත්තරේ තමයි අපිට වටින්නේ. කාලච්ඡේදයේ ලාභය 3000යි. පළවෙනි එකට ගන්න ගැන්ලි කරලා දෙන 500. එහෙනම් දැන් තියෙන්නේ 2500. ඒකට නමක් මට කියන්නකො පුළුවන් නම්. ඒ 2500ට. මොකද කියන්නේ? ලාභයෙන් ගැන්ලි අඩු කරාම මතක නැහැනේ. අපි ඒක ඉස්සරහට දාමු. ඒකට නමක් දෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට රඳවාගත් ඉපැයුම්. අන්න හරි. රඳවාගත් ඉපැයුම්. රඳවාගත් ඉපැයුම් ටික එහෙම වෙනම පෙන්වන්නත් පුළුවන්. ඒකද ඉතින් කාලච්ඡේදයේ ලාභය ආරම්භක ශේෂය තියෙන්න පුළුවන්. දැනට බය වෙන්න එපා. මම කියවනේ මේක මුකුත් ඕනේ හිමිකම කියලා නම තේරුණාම ඇති දැනට. මේක විවිධ ආකාර තියෙන ඉදිරිපත් කරන ගොඩක් අය පටලවා ගන්න අපි ටික ටික හිමිහිට යමු ඉස්සරහට. හරි. ඔන්න එහෙනම් ඉදිරිපත් කරන ක්‍රමය. මම එහා පැත්ත ගන්නම් වගකීම් පෙන්වනවට පහළ පේන්නේ නැති නිසා. මේකෙම ඉතිරි කොටස මතලින් සම්බන්ධ වෙන තැන. දැන් හිමිකමට පස්සේ අපි වගකීම් නේ ලියන්න ඕනේ. ඉතින් වගකීමුත් අපි බෙදනවා කොටස් දෙකකට. මුලින්ම ජංගම නොවන වගකීම්. ජංගම නොවන වගකීම්. ඒකට ඉතින් අපිට එන්න පුළුවන් දිගු කාලීන බැංකු ණය. වැඩි එන්නේ දැනට ඒක. ඔව් අහන්න. හිමිකම් යටතේ දැන් ගැනිලි අඩු කරනකොට මේ අඩු කරන නිසා වරහන් ඇතුළට ලිව්වට කමක් නැද්ද? අනිවාර්යෙන් එහෙම කරන්න ඕන පුතේ. මෙතන 500 වරහන් කළා තමයි අපි පෙන්නන්නේ. මේක. ඒක එහෙම වෙන්න ඕන. මගේ අතින් වෙච්ච අදපසුවීම.
අපි හිතමු දැන් 14,500 අපි හිතමු ඔව් 5,500ක බැංකු ණයක් තියෙනවා. එච්චරයි දීර්ඝ කාලීන ණයක්. ඊට පස්සේ ජංගම වගකීම්. එකට පහලට උතන තියෙන විදිහට ලියන්න යන්න මම මේ තීරු දෙකකට ලියුවාට පේන්න ජංගම වගකීම් වල සාමාන්‍යයෙන් ඉහළම එක ගැටලුවක් නෑ අපි පෙන්නවා වෙළෙඳ ගෙවිය යුතුද අපි භාණ්ඩ ගෙනල්ලා ණයට සල්ලි ගෙවන්න තියෙනවා වෙළඳ ගෙවිය යුතුද අපි 3000ක් තියෙනවා වෙළඳ ගෙවිය යුතුද තව තියෙන පුළුවන් උපචිත වියදම් ගෙවන්න තියෙන වියදම් බිල් 1000යි උපචිත වියදම් ඒවා වගකීම් කියලා කියන්නේ කලින් ලද ආදායම් එයා තාම නොදන්න වුණත් කමන්නේ දැනට ලියලා තියාගන්න මම ඉස්සරහට කතා කරන මේ මොනවද කියලා බැංකු අයිරාව ගමනේ බැලන්ස් වෙන්නේ රයිට් ඔන්න ඔය විදිහට අරගෙන අන්තිමට මේ හිමිකම් හා වගකීම් එකතු කරලා අපි උත්තරයක් ගන්නවා. ඒකට කියනවා මුළු හිමිකම් හා වගකීම්. අපි මේ ලොකුවට විස්තරාත්මකව පෙන්නුවට මේක ඇතුලේ තිබිලා තියෙන්නේ අර කියන ගිණුම් කරන සමීකරණයමයි මේ. ගිණුම් කරන සමීකරණ. දැන් මේකට මම නැවතත් කියනවා මේක හදාගන්න බැරි අය 23 අයට 22 අය මේක අනිවාර්යයෙන්ම දැනන් ගන්න ඕන 23 අයට දැනට ගැටලුවක් නැහැ මේක දන්නේ නැත්නම් කොහොම ලස්සනට ඔකේ හදලා තියාගන්න අපේ අභ්‍යාස හදන් යන්න අපිට දැනට මේක අවශ්‍ය වෙන්නේ නැහැ මේක සටහන් කරගෙන ඉවර නම් මට මැසේජ් එකක් දාන්න ඕකේ කියලා එතකොට අපිට එන්න පුළුවන් ගිය සතියේ නවත්තපු තැනට. අද පොඩි ටෙස්ට් එකකුත් තියෙනවා. දැන් මේ ලොකුවට බරපතලට ගන්න එපා මේ අපි ඉතින් ආ විභාගයට යනකොට මේ જાතියව 1000ක් විතර හදලා යන්න විභාගයට යද්දි. ඉතින් මේන් 1000ක් හදනවා කියන්නේ හොඳට මතක තියෙනවා. නිකන් කටරාවට කිව්වේ නෑ 1000යි කියලා. ඊයින් මූල්‍ය ප්‍රකාශන 1000ක් විතර හදලා යන්නේ. තනි ව්‍යාපාරවල, හවුල් ව්‍යාපාරවල, ලාභ නොගත් සංවිධානවල, සමාගම්වල එහෙම හදලා යනකොට ওই ටික එකතු වෙනකොට හොඳ පළපුරුද්දක් සහිතවයි විභාගයට යන්නේ. හරි මට එක්කෙනෙක් නම් එව්ව ඕකේ කියලා අනිත් අය මේක සටහන් කරගෙන ඉවර නම් මට මැසේජ් එකක් දාන්න. හරි. එහෙමනම් මේ ගාන හදන අය ඉන්නව නම් කවුරු මැසේජ් එකක් දාන්න නැත්නම් මකනවා. right දැන් අපි යමු අර ගිය සතියේ හදපු සමීකරණේ ප්‍රශ්න අංක level 2 වල ප්‍රශ්න අංක 11 රෝමි ලකන් 3ට. ඒකට මම එන්න හදන්නේ. අපි පළවෙනි අභ්‍යාස නිසා වත්කම් වගකීම් වර්ගීකරණය කරන්නෙත් නෑ මොකුත් නෑ නිකාංම හදමු. බොහොම සරලව හදමු. සමහරුන්ට ඉතින් මේ වගේ පොඩ්ඩක් සංකීර්ණ එකක් දැම්ම මතක් කරාම ඒගොල්ලන්ට කම්මැලි මේවා දැම්ම ඕන දරම මේවා හිතේ. නමුත් අපි යන්නේ එක පොදු අරමුණකනේ. මේ මොනවා කරන්නේත් අවසානයේ උසස් පෙළ විභාගයේ හොඳ රිසල්ට් එකක් අරමුණු කරගෙන. ඒකට සූදානම් වෙද්දී අපිට වෙන හැම එකක්ම අපි ගන්න ඕනේ. හරි දැන් මට ඕගොල්ලෝගේ සහාය ඕන. මට කියන්න මේ සඳරු අය රෝමි ලකන් 3 සමීකරණය අපි හැදුවද ගිය සතියේ? කලින් හදලාද තියෙන්නේ මේ අභ්‍යාසය? රෝමි ලකන් 3 හැදුවේ නෑ සර්. right එහෙනම් අපි ඒක හදලා ඉවරලා යමු අපේ වැඩේට. ඒ නිසා වුණ ගැටලුවක් තියෙනවා නම් මේ දැන් මම group දෙකටම දාලා ඇති.
22 ගෲප් එකේ සමහරට ඕන කියන නිසා දාලා ඇති මේ ප්‍රශ්නේ දාලා ඇති level 1 වල level 2 වල ප්‍රශ්න අංක 11 පළවෙනි ප්‍රශ්නේ වට ආපු. හරි ඒකේ අංක 1 රෝම ඉලක්කම් 3 සමීකරණය තමයි මම ඉස්සෙල්ලා හදන්න යන්නේ. ඒක හදලා නැවත අංක 2 සහ 3 කියන කොටස් දෙක ආයිත් හදනවා මම. right දැන් එහෙනම් level 2 ප්‍රශ්න අංක 11. අපි සමීකරණය ලියමු. රෝම ඉලක්කම් 3. සමීකරණයේ තියෙන දීපල පෙරියත උපකරණ මම කෙටියෙන් ලියනවා DPU. මට වළංගු එහෙම ලියන්න පුළුවන්. ඊට පස්සේ තොග. දැන් ධන ලකුණ නොතිබ්බත් කමක් නැහැ. තොග. වෙළඳ ලැබිය යුතු දෑ. වෙළඳ ලැබිය යුතු දෑ. ඒ කියන්නේ ණයක තියන්නනේ. ඊට පස්සේ මුදල්. right ඒ ටික වත්කම කියලා වඩ තේරෙනවා. මෙන්න මේ පැත්තේ තියෙන වත්කම්. නිකන් දැනගෙන ඉවර ලියන්නේ. වත්කම්. දීපල පෙරේත උපකරණ තොග වෙළඳ ලැබිය යුතු දෑ මුදල්. අපි යනවා මේ දකුණු පැත්තට. එතන තියෙනවා මුලින්ම ප්‍රාග්ධනය. ප්‍රාග්ධනය. අයිතිකරු ගෙදරින් ගෙනල්ලා දාන ටික. ඊළඟට තියෙනවා රඳවාගත් ඉපෙවුම්. රඳවාගත් ඉපෙවුම්. රඳවාගත් ඉපෙවුම් කියන්නේ ඒකට මොනවද වැටෙන්නේ කියන්නේ කවුරු හරි? මෙසේජ් කරන්න කියන්නකෝ. ගැනිලි. ඔව් ගැල්ලි වලට කලින් ප්‍රධානම කාරණේ මොකද්ද එතන වැටෙන්නේ? ගැල්ලිත් හරි. ලාභය. ආදායම ලාභය. ලාභය වැටෙන්නේ මෙහෙම ආදායම් සහ වියදම් මේකට වැටෙනවා. ලාභ තිබ්බොත් ඒක කෙලින්ම වැටෙනවා. ගැනිලි. කෙටියෙන් කිව්වොත් ආදායම් වියදම් සහ ගැනිලි වැටෙන්නේ මෙන්න මේකට. අපි ඉගෙන තාර්කිකව කතා කරා තවදුරටත් ගැටලු තියෙන හිටියොත් අහන්න. ඊට පස්සේ බැංකු ණය. අන්න ජංගම නොවන වගකීමක් ලෙස අපි සාමාන්‍යයෙන් සලකන්නේ. ඊළඟ වෙළෙඳ ගෙවිය යුතු දෑ. වෙළෙඳ ගෙවිය යුතු දෑ කියන්නේ ව්‍යාපාරේ විකුණන්න බඩු ගෙනල්ලා ණයට තාම සල්ලි දීලා නැහැ. වෙළෙඳ ගෙවිය යුතු දෑ. ඔයක අපි එහෙනම් සටහන් කරගෙන යමු. අපිට මේ සමීකරණයට මේ ගනුදෙනු වල බලපෑම ලියන්නද. දිනය 1.1. දහස් වලින් හදන්නේ අපි ඒ නිසා උඩින්ම ලියනවා දහස් කියලා රුපියල් 1000. මේක පැහැදිලි නේද? දැන් ප්‍රාග්ධනය සහ රඳවාගත් ඉපැයුම් කියන්නේ මේ හිමිකමේ කොටස්. බැංකු ණය සහ වෙළඳ ගෙවිය යුතු දෑ කියන්නේ වගකීම්. දැන් මාට තේරෙන්න ඕන මේ වත්කම් හිමිකම් වගකීම් මේ තුන් දෙනාගේ සම්බන්ධය තමයි පෙන්නලා තියෙන්නේ. බලමු මේක උදව් කළ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය හදද්දී තවදුරටත් ඔයාලට තේරෙයි. මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය කියන්නේ සමීකරණයම බව. right 1.1 මුදලින් ලක්ෂ 5ක්ද අපි 500 කියලක 500ක්ද 1000ක මෝටර රථයක්ද ප්‍රාග්ධනය ලෙස හඳුන්වා දෙමින් ව්‍යාපාරය ආරම්භ කරනවා ලෝචනා. එතන මුදල් වලට ධන 500යි දීපල පෙරේත උපකරණ ධන 1000යි අයිතිකරු ප්‍රාග්ධනය දැම්මේ ධන 1500. ඒ තුනම හරිනම් තමයි සාමාන්‍යයෙන් ලකුණු දෙකක් වාට විභාගෙට ලැබෙන්නේ. එහෙම හරිනම් පොඩි පොඩියට හරි දාගන්න මෙහෙම. 1.3 1.3 විකිණීම සඳහා 400ක තොග මිලදීගෙන 100ක් මුදලින් ගෙවා ඉතිරිය පසුව ගෙවීමට එකඟ වී. තොග වැඩි වෙනවා 400කින් කඩේට ධන 400යි තොග සල්ලි වලින් ගෙව්වේ 100යි. එහෙනම් තව 300ක් ගෙවන්න තියෙනවා. තොග මිලටගෙන ගෙවන්න තියෙනවා නම් අපි කියන්නේ වෙළඳ ගෙවිය යුතු දේ. ධන 300. ඒක හරි සරලයි. 1.5 300ක් පිරිවැය වූ තොග 500කට විකුණනවා. හැබැයි සල්ලි වලින් ලැබෙන්නේ 200යි. තොග යටතේ ඍණ 300යි.
500ක්ම මුදල් ලැබෙන්නේ ලැබෙන්නේ 200යි. එහෙමනම් ඉතුරු 300 පස්සේ ලැබෙයි. අන්න වෙළඳ ලැබිය යුතු දෑ. ණයට භාණ්ඩ විකුණලා තියෙන 300ක සල්ලි වලට 200ක කියන එක තමයි මේ. 300යි පිරිවැය ගත්තු මිල. දැන් මට ලැබෙන්න තියෙනවා 300ක් සහ ලැබුණා 200ක්. ලාභයක් තියෙනවා මෙතන 200ක. ඒක අපි එකතු කරනවා රඳවාගත් ඉපැයුම් වලට ලාභය. right කාටද මේකේ දකින්න පුළුවන් ආදායම සහ වියදම වෙන වෙනම? මට පොඩ්ඩක් අත උස්සන්න. ඒක දන්න ඕන මේ අංක 5 ගනුදෙනුවට අදාළව මට පුළුවන් රේස් හෑන්ඩ් කියන තැනට එන්න. මේකට අදාළව මට කියන්න ආදායම කීයද වියදම කීයද කියලා පුළුවන්. මට තප්පරයක් මොකද්ද සර් කියන්න ඕනේ? ඔයාලට පුළුවන් ද මෙන්න මේ පස්වෙනි ගනුදෙනුවට අදාළව හරියට ආදායම සහ වියදම හඳුනගන්න. පස්වෙනි ගනුදෙනුව කියවලා මට ඒකේ ආදායම කීයද වියදම කීයද කියන්නේ? ඒ ගනුදෙනුවේ මෙසේජ් ආදායම ලක්ෂ 5යි වියදම ලක්ෂ 5යි. ඔව් සත්‍යත් මට උත්තරයක් කියලා තියෙනවා. සත්‍යගේ උත්තරේ වැරදි හැබැයි මට දැන් උත්තරේ කිව්ව මම හිතන්නේ පැතුම් ලකිනි අත උස්සන් ඉනවා. අපි ලකිනිගෙන් අහමු. කියන්න ලකිනි. පාරමිත් අත උස්සනවා. මට පාරමී හරි ලකිනි හරි ඉක්මනින් උත්තරේ කියන්නේ ඒකේ ආදායමයි වියදම සඳරුත් දන්නවා. චතුර ගායන්ග දන්නවා. ආදායම් 500යි වියදම් 300යි. නෑ පුතේ වැරදි. අපි තව අවස්ථාවක් දෙනවා. ලකිනි ගන්න බලන්න. මට පාරමී සුරංගනා කියනවා හැුනේ ආදායම් 300යි වියදම් 300යි කියලා. ඒක නෙවෙයි නම් මට ආයිත් කියන්න. පාරමී කියනවා හැුනේ ආදායම් 300යි වියදම් 300යි. ආදායම් 500යි. හා එහෙනම් හරි. ඔව්. මට ලෝචනත් එවලා තියෙන උත්තරේ ආදායම් 500යි කියලා. ඔබ දැන් ඒක අඳුර ගන්න ඕනේ මෙහෙමයි. දැන් හිතන්න ඔයාගේ කඩෙන් 300ක බාණ්ඩ මට විකුණනවා 500කට. බඩු ටික මට දෙනවා 500කට. හැබැයි මගේ අතේ සල්ලි තිබ්බේ නැහැ. දැන් 200යි දෙන්න ඉතුරු 300 පස්සේ දෙන්නම් කියලා අරන් යනවා. වගේ ආදායම 500යි. හරියටම 500යි. ඔව් ලෝචන වියදම හරි. වියදම මට එවනවා ලෝචන මෙසේජ් කරනවා. ආදායම 500යි. ඔයා මට බාණ්ඩ විකුණුවා 500කට. ඒක ලැබුණේ නැති වුණාට කමක් නැහැ. ටිකක් ලැබුණා ටිකක් ලැබුණා නැහැ. ඒක අපිට අදාළ නැහැ. ලැබුණාද නැද්ද කියන එක. ආදායම 500යි. වියදම වෙන්නේ විකුණුවේ කීයක බහණ්ඩද කියන එක. විකුණුවේ 300ක බාණ්ඩ. එතකොට විකුණුම් පිරිවැය කියලා අපි කලින් කතා කරේ ඔන්න ඕක. ඊයේ සතියේත් කතා කරා. විකුණුම් පිරිවැය. මෙන්න මේ තොගවල ගත්තු මිල 300යි. එහෙම නැත්නම් වියදම විකුණුම් පිරිවැය 300යි. මම බැලුවේ ගිය සතියේ සාකච්ඡා කරපුවා මතකේ තියනවද කියලා. right. එහෙම ලියන්නත් පුළුවන් කෙනෙකුට ආදායම වියදම වෙන වෙනම අපි ඉදිරි අවස්ථා එහෙම එනවා third level එකේ. මම ගන්නවා අංක 3ට. එකයි 8 250ක තොග ණයට ගැනීම. තොග ණයට ගෙනල්ලා තියෙනවා 250කට. right. එතකොට වෙන්නේ තොග වැඩි වෙනවා 250යි. වෙළඳ ගෙවිය යුතු දෑ වැඩි වෙනවා 250යි. right. මට කියන්න මෙතන වියදමක් තියෙනවද නැද්ද? නවීන් මට උත්තරයක් දෙන්න. මෙතන වියදමක් තියෙනවද නැද්ද? තොග ගෙනාවම. කවුරු හරි මට කියන්න. නවීන් උත්තර දෙන්නේ නැහැ. නෑ සර්. ඔව් මෙතන වියදමක් නැහැ. වියදමක් තියෙනවා නම් මෙන්න මෙහෙට බලපාන්න ඕනේ හිමිකමට. එහෙම අවබෝධ කරගන්න. 1.10 50ක තොග ආපසු හරවා යවීම. දැන් ඔයාලට තේරෙනවා බාණ්ඩ ගේනකොට මොකද වුනේ? තොගවත්කම වැඩි වුණා. වෙළඳ ගෙවිය යුතු දෑ වගකීම වැඩි වුණා.
දැන් 50ක තොග හරවල යවුවා නම් තොගවත්කම අඩු වෙනවා අර වගකීම අඩු වෙනවා. එතන ආදායම් වියදම් නැහැ. අපි යනවා ඊළඟ එක 1.10ට පස්සේ 1.13. මම මේකට පොඩ්ඩක් වෙලා ගන්නවා මේ මොකද අලුතෙන්ම අයත් ඉන්න නිසා මේ අතර අපි මේ කලින් මේ ගන්න හදද්දි සම්බන්ධ නොවුණු 1.13. ලක්ෂ 2ක් පිරිවැය වූ තොග 50ක ලාභයක් සහිතව ණයට විකිණීම. දැන් 150 කියන්නේ ලක්ෂ 2කට 150යි කියන්නේ 100යිනේ. 200ට 150 කියන්නේ 100යි. මේ ලක්ෂයයි. එහෙනම් තොග අඩු වෙනවා ලක්ෂ 2කින් ණයට වික්කේ දැන් මට ලැබෙන්න තියෙනවා ලක්ෂ 3ක්. ඒ කියන්නේ 300ක් වෙළඳ ලැබිය යුතු දැන් ලාභය තියෙනවා 100ක. ලාභයි 100ක්. එහෙනම් හිමිකම ඉහළ යනවා. ඒ කියන්නේ රඳවාගත් ඉපෙව්. රඳවාගත් ඉපෙව් කියන්නේ කඩේ ලාභය. ලාභයෙන් රඳවාගත්තු ප්‍රමාණය කියලා අපි කතා කරා. 1.15 බොල් ණය 20ක් කපා හරිනවා. ඒ කියන්නේ ණයගෙතියන්ගෙන් 20ක් ලැබෙන්නේ නැහැ. වෙළඳ ලැබිය යුත්තේ 20ක් අඩු වෙනවා. මම ණයට විකුණලා ලැබෙන්නේ නැහැ කියන්නේ මට පාඩුවක්. අපි ඒවා වියදම් ගණේ සලකන්නේ. බොල් ණය. රඳවාගත් ඉපෙව් අඩු වෙනවා. 1.18 ගොඩනැගිලි කුලී 60ක් ගෙව්වා. මුදල් ඍණ 60යි රඳවාගත් ඉපෙවුම් ඍණ 60යි. එකයි 20 කොමිස් ආදායම් 10ක් ලැබීම. මුදල් ධන 10යි රඳවාගත් ඉපෙවුම් ධන 10යි. පැහැදිලිනේ කොමිස් ආදායම් කියන්නේ මුදල් වැඩි වෙනවා හිමිකම වැඩි වෙන්න බලපානවා රඳවාගත් ඉපෙවුම්. 1.24 ණය හිමියන්ට 1.22 ණයගතියන්ගෙන් 100ක් ලැබීම. වෙළඳ ලැබිය යුතු දේ 100ක් අඩු වුණා මුදල් 100ක් වැඩි වුණා. හරි සරලයිනේ ණයගති වත්කම අඩු වෙලා මුදල් ටික වැඩි වුණා. 1.24 ණය හිමියන්ට 120ක් ගෙවීම. ණය හිමියන්ට 120ක් ගෙවුවහම මුදල් 120ක් අඩු වුණා. වෙළඳ ගෙවිය යුතු දෑත් 120ක් අඩු වුණා. 1.27 බැංකු ණයක් ගන්නවා 500ක. මුදල් ධන 500යි බැංකු ණය ධන 500. දැන් බැංකුවට 500ක් ගෙවන්න තියෙනවා. right 1.29 වැටුප් ගෙවනවා 50. මුදල් ඍණ 50යි රඳවාගත් ඉපෙවුම් ඍණ 50යි. මොකද මේ තීරුවේ එන දේවල් දැන් ඔයා දන්නවා. රඳවාගත් ඉපෙවුම් තීරුවේ එන්නේ ආදායම් වියදම් සහ ගැනිලි. මොන මම කෙටියෙන් ලිව්වා. ආදායම් වියදම් ගැනිලි. right 1.31 අවසාන වශයෙන් ලෝචනා පෞද්ගලික ප්‍රයෝජනට 10ක මුදල් ගන්නවා. මුදල් ඍණ 10යි 20ක භාණ්ඩ අරන් යනවා. තොග අඩු වෙනවා 20ක්. එතකොට ගැනිලිත් ලියන්නේ මේ තීරුවේ 30ක් අඩු වෙනවා හිමිකම. ඔයාලට තියෙන ගැටලු ඕන එකක් අහන්න ඇයි ලිව්වේ කියලා ඕනනම් එහෙමත් අපි කතා කරමු. right අපි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයනේ හදන්න යන්නේ. දැන් මේ ටික ලිව්වේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය හදන්න හිතාගෙනනේ. right හැකි ඉක්මනින් මේ ටික පහළට එකතු කළා උත්තර අරන් නම් මට ඕකේ කියලා මෙසේජ් එකක් දාන්න. සමහරු කල් තියා මේව හදලා තියෙන්නේ. right අපි එන්න සොලු කරමු නේ දෙකතු කරමු. මට උත්තර කියන්න නේද? දීපියු කීයක් තියෙනවද? එක නම් 1000යි. 10. තොග කීයද මේ සඳරු?
80යි 80යි. උත්තරේ ලියනවා මොනවා කියන එක. වෙළඳ ලැබිය යුතුද? 480යි. 480. මුදල් ශේෂය 970. 900 මට අයිති කියන්න කවුරු හරි? 70යි 970යි. 970යි. හරි. ප්‍රාග්ධනේ නම් 1500යි ආයි ගෙනල්ලා දාලා නැහැ. රඳවාගත් ඉපැම් කීයද? 150යි. 150යි. ඒ කියන්නේ මෙයාගේ මේ මාසේ ලාභ වලින් ගෙදර ගෙනිච්ච ටික අඩු කරාම තව කඩේ රඳවලා තියෙනවා 150. රඳවාගත් ඉපැම්. බැංකු ණය නම් 500යි. ඒක ගෙවලා නැහැ තාම. වෙළඳ ගෙවිද්දයි කීයක් තියෙනවද? 380යි. 380. right. ඔන්න අවසාන තත්ත්වය. ඉතින් දැන් මෙන්න මේ අන්තිම දත්ත ටික හිතවල ලිව්වහම අපි ඒකට කියනවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. ඊට කලින් මේ ගිය සතියේ මේක අපි ආදායම් ප්‍රකාශනයේ හැදුවා. මම ඒත් නිකමට බොහොම පොඩියට මේ පැත්තෙන් ආදායම් වියදම් ටික දාලා ආදායම් ප්‍රකාශනයේ හදලා පෙන්නන්න. මොකද මෙයාගේ සම්බන්ධතාවය මට පෙන්වන්නත් ඕන නිසා. right මම ඉක්මනින් ඒක කරනවා. ආදායම් ප්‍රකාශන. ඒකෙත් පුතේ නම ලියද්දී අර හරියටම ලියවෙන්න ඕන විභාගෙට නම් දැන් අපි මේක ගත්තොත් ලෝචනාගේ ව්‍යාපාර. ලෝචනාගේ ව්‍යාපාර. මම එල් ව්‍යාපාරය කියලා දැම්මා. 2021 මොන මාසේද? ජනවාරි මාසය සඳහා 2021 ජනවාරි මාසය සඳහා ආදායම් ප්‍රකාශනය රුපියල් 1000. උඩින්ම ආදායම් වියදම්. දැන් ඔනවා ආදායම් වලින් වියදම් අඩු කරලා ලාභය ගන්න ඕන. ඕකනේ ආදායම් ප්‍රකාශනය කියන්නේ. ගිය සතිය හැදුවා. දැන් මෙතන ඔයා දන්න කාරණයක් තමයි දැන් මේ වගේ අභ්‍යාසයක් දුන්නොත් පැහැදිලිවම මෙන්න මේ තීරුවේ ආදායම් වියදම් තියෙන්න ඕන. ඒ තීරුවේ ආදායම් වියදම් වලට අමතරව තව තියෙන්න පුළුවන් මොකද එකක්? ගැනිලි. ගැනිලි. අනේ යාව හලාගෙන අපි වැඩේට ගන්නට එමු. මෙන්න මේ තුල 1.3 ගනුදෙනුව කියවනවා. මම කලින් ඇහුවා මේ ගැන 1.3 ගනුදෙනුව. අර 400ක භාණ්ඩ 1.3 නෙවෙයි 1.5 මම ආයෙත් එන්න බලන්න. 1.5 ගනුදෙනුව පුතේ. ඔව් 1.5 ගනුදෙනුව 300ක භාණ්ඩ 500ට විකිණීම. එතන හරියටම අපි ආදායම ගත්තොත් විකුණුම් ආදායම 300යි. එතන 500යි. මට වැරදීම විකුණලා තියෙනවා 500කට. විකුණුමේ කීයක බඩුද? ඒ සතිය කියලා දුන්න එක 300ක තොග. මොන ආදායම වියදම? පොඩියට ලියාගත්තා. ගිය සතිය ඔයා හදලා තියෙනවා මේක. විකුණුම් 500යි. තුන්වෙනි ගනුදෙනුව දිගේ මම බලාගෙන ආවා මේ. ගැටලු තියෙනවා නම් අහන්න. විකුණුම් 500යි. විකුණුමේ 300ක තොග. නැවත මෙන්න 1.13 බලපාලා තියෙනවා. ගනුදෙනුව කියවා. ඔක්කොම බලන්න ඕනේ නැහනේ. ලාභෙට බලපාපුවා මෙතන තියෙනවා. 1.13 එතන 300කට විකුණලා තියෙනවා. විකුණුම් 300යි. විකුණුම් පිරවැ 200ක තොග. වියදම 200. එයත් හරි මේ දෙන්න ගත්තා. ඊට පස්සේ 1.15 මේ තියෙන 1.15 ගනුදෙනුව බලන්න. බොල් ණය 20යි. අන්න වියදම. බොල් ණය තියෙන 20ක්. 1.18 එයත් ගිහින් බලන්න ගනුදෙනුව. ගොඩනැගිලි කුලී 60ක් ගෙවලා. ගොඩනැගිලි කුලී 60යි වියදම. 1.20 ගනුදෙනුව කියවලා බලන්න. කොමිස් ආදායම් 10ක් ලැබිලා. 1.20 කොමිස් ආදායම් 10ක් ලැබිලා තියෙනවා. 1.22 නෑ ඒව ගන්න එපා. නැවත මෙන්න 1.29 1.29 ගිහිල්ලා කියවන්න බලන්න ගනුදෙනුව.
වැටුප් ගෙවල 50 ගන්න වියදම. වැටුප් 50යි. ඊළඟ මේ බලපෑවට එයා අයිති නැහැ. ඒක ගැනිලි. ගැනිලි කියන්නේ වියදම් නෙවෙයි කිව්වා. අයිතිකරු ගත්ත ඒවා වියදම් නෙවෙයි. මෙන්න එහෙනම් ආදායම් තියෙනවා 810ක්. වියදම් තියෙනවා මට එකතුව කියන්න ඔයගොල්ලන්ට ආපු 630ක්. කීයදා වෙලාබේ මේ කාල සීමාවේ ලාභය. ඔව් කියන්නේ 180යි. 180යි. අපි එදා හැදලා පෙන්නවා කාලච්ඡේදයේ ලාභය. කාලච්ඡේදයේ ලාභය නැත්නම් ශුද්ධ ලාභය 180යි. right දැන් මම එන්න හදන්නේ අද ඔය දක්වා කම්ප්ලීට් ඔව් අහන්න. සර් ඕකේ අර විකුණුම් පිරිවැයට එන්න ගැනුම් තියෙන්නේ. ඔව්. සර් ඒ ගැනුම් හොයාගන්න විදිය කියා දෙන්නකෝ මේ කනුව. ඔව් ඒක පුතේ හරි ලේසි. දැන් මේ තොග තීරුව තියෙනව නේද? දැන් මේ තොග තීරුවේ ධන වෙලා තියෙන්නේ ගෙනාපුවා තමයි. දැක්කද? එහෙනම් ඒ විදිහට හැදුවොත් දැන් ඔයාලට විකුණුම් පිරිවේ මම වෙනම ගණනය කරලා පෙන්නන්නම් මේ මෙදහරින් ටිකක් මකලා දාලා දැන් මට මෙහි වැඩක් නැහැ නේ. සම්පූර්ණ මකලා දාන්නම් ඒ ටික. මට අන්තිම තොරතුරු ටික දෙන්න පස්සේ අහන ප්‍රශ්නෙට මට ඕන මේ තොග තීරුව විතරයි. දැන් ඒක පුතේ විකුණුම් පිරය හොයන විදිය මම ගිය සතියේ කියලා දුන්නානේ ගැනුම්. අලුතෙන් පටන් ගන්න නිසා මුල තොග නැහැ. කීයක් ගෙනල්ලා තියෙනවද ඔක්කොම? ඒක තේරුණාද බලන්න ගෙනල්ලා තියෙන්නේ 650යි කියලා සඳරු තේරුණාද? ඔව් සර්. ඔව් ඒකෙන් කීයක් හරවලා යවුවද අපි? එකයි 10 හරවල යවුව නේද 50? ඔව් සර්. එහෙනම් 50. ඒතර දැන් ඇත්තටම ගෙනල්ලා තියෙන කඩේට කීයද දැන්? යවුව කියන්නේ ගෙනල්ලා යවලනේ. වැඩක් නැහැ නේ 600යි. සුද්ධ ගැනුම් 600යි. දැන් බලන්න වට අන්තිමටම කීයක තොග ඉතුරු වෙලාද? 80000යි. 80. ඊට අමතරව අයිතිකාරයා තරම් ගිහිල්ලා තියෙනව නේද 20ක්? බාණ්ඩ ඔය තොග තීරුවෙන් අල්ලගන්න පුළුවන් වෙලේ. තොග තීරුවේ අන්තිමටම දැක්කද 20ක් අඩු වෙලා තියෙනවා? ඔව් සර්. ඒ කියන්නේ බාණ්ඩ ගැනිලි. දැන් බාණ්ඩ ගැනිලි කරා නම් ගෙනාපු බඩු ටික අයිතිකාරය අරන් ගියා නම් ඒකත් විකුණන්න දාලා නැහැ. එහෙනම් 570ක තොග තමයි විකුණන්න ගෙනල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ගෙනාපු අයින් 50ක් හරවල යවුවා 30ක් අයිතිකාරය අරන් ගියානේ. මොන හරි විදිහට ගෙනාපුවා ඔක්කොම වික්ක කිව්වා නම් විකුණලා තියෙන්නේ 570යි. හැබැයි කියනවා කීයකද? ඔව් අහන්න. 20. 20යි. 20යි. 20යි නම් 580යි. right. දැන් මට වැදගත් දේ 580ක විකුණන්න තිබ්බට හැබැයි ඇත්තටම ඉතිරි වෙලා තියෙනවා කීයක්ද? 80. 80. අනේ එහෙම අල්ලගන්න අපිට ඉස්සරහට වැදගත් වෙනවා මෙයා. එහෙනම් දැන් විකුණලා තියෙන්නේ කීයද? 500. ආර උත්තරේ වෙනව නේද? විකුණුම් පිරිවේ. පැහැදිලිද බලන්න වැඩේ? හරි මේක සර්. මේක ලියාගන්න අනිත් අයත් ලියාගන්න විකුණුම් පිරිවේ කියන එක ගණනය කරපු විදිහ මම මේ පැත්තෙන් ගිහිල්ලා හරි ඒක සටහන් කරගන්න. ඒක අමතරව දැන් සඳරු අහපු නිසා තමයි ඒක කිව්වේ. හරිද බලන්න විකුණුම් පිරවැය ගැන ගැටලු තියෙනවා නම් අහන්න. විකුණු තොගවල ගත්තු මිල ගිය සතිය ඔයගොල්ලන්ට කියලා දුන්නේ අර මොනවද ඇඳුම් ගැන කියලා දුන්නා නේද ඔයගොල්ලන්ට ගිය සතිය ඇඳුම් ගැන පොල් ගෙඩි දොඩම් ගෙඩි ගැන කියලා. ඒකත් හරිනම් ඉතින් කෙනෙකුට උඩින්ම විකුණුම් ආදායම 800යි විකුණුම් පිරවැය 500 කියලා දල ලාභය ගන්නත් පුළුවන්.
මම ඒකත් හදලා පෙන්නන්නම්. දැන් මෙන්න මේ දැන් හදන කාරණේ ගැන අනිත් අය කලබල වෙන්නත් එපා. එකම දෙයට තියෙන ප්‍රවේශ පොඩ ඉගෙන ගන්න. සමහරු මේ වැඩිපුර කිව්වහමත් බය වෙනවා. මේක ගැටලුවක් නම් අහක බලන් ඉන්න. උඩින්ම ලියන්නේ අපි විකුණුම්. ආදායම් ප්‍රකාශනයේ හදන අර ටිකක් හරි ක්‍රමයට එද්දී ඉදිරියේදී අපි හදන්නේ මෙහෙම විකුණුම්. දැන් අපේ විකුණුම් වටිනාකම කීයද කියන්න දන්න අය? 800. 800. අන්න උඩින්ම අපි ලියනවා 800. ඊළඟට විකුණුම් පිරිවැය හොයන්න ඕනනේ ඔයගොල්ලෝ. මෙන්න මේ විදිහට හදන්න ඕන මෙතන විකුණුම් පිරිවැය. මෙහෙම හැදුවත් හරියද නිකම්ම ලිව්වත් හරි දන්න නිසා 500. ඒ විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු කරාම එන පිළිතුරට මොකද්ද කියන්නේ? නම මොකද්ද? දලලාභය. gross profit එක. හරි ඒකට දැන් වෙනත් ආදායම් තිබ්බනම් එකතු කරන්න ඕන. මේක නෑනේ අඩු කරනවා වියදම්. වියදම් වර්ග කරන්න ඕනේ නෑ කිව්වම. අර වියදම් ටික අඩු කරන්න. මේක නෑ නේද පුතේ වෙනත් ආදායම්? කොමිස් ආදායම්. තියෙනවා. එහෙනම් එකතු කරන්න. thank you අන්න එහෙම support එක දෙනවනම්. එකතු කරන්න වෙනත් ආදායම්. ඊට එකතු කරන්න වෙනත් ආදායමකට අපිට තියෙන කොමිස් ආදායම්. මම දැන් ඔක්කොම මකලා තියෙනවා. මෙතන තියෙනවා නේද? කොමිස් ආදායම් 10. 310. ඒකෙන් අඩු කරන්න වියදම් ටික. වියදම් මා දන්නවා දැන් බෝල් ණය. මේ කලින් එකමයි මේක අවශ්‍ය කෙනෙක් ආයි සටහන් කරගන්න. ගොඩනැගිලි කුලී. වැටුප්. අන්නේනවා 0.65 එකක් විතර 230ක්. එතකොට තමයි අර සුද්ධ ලාභය එන්නේ කාලච්ඡේදයේ ලාභය එන්නේ. සර් 130යි නෙන්නේ 130යි 180ක් මෙතනට 6.5 11 2 13යි ඔව් 180ක් වෙනවනේ සුද්ධ ලාභය. ඉතින් අර එකම දේ විවිධ ක්‍රම හරහා අපි හදනවා. right මට දැන් ඕනුනේ අද දවසේ වලට මූල තත්ත්ව ප්‍රකාශනය කියලා දෙන්න. ඒ නිසා මම මූල තත්ත්ව ප්‍රකාශනයත් හදලා පෙන්නනවා. මේක ඉවර නම් මට ඕකේ කියලා මෙසේජ් එකක් දාන්න මේ ටික හරිනම්. ඒ වගේම අර අලුත සම්බන්ධ වුණ අයට මේවා අමාරු නම් ගැටලු නම් වෙනම මට කතා කරන්නම වෙනවා. ඕගොල්ලෝ ඒකට මට විකල්ප දෙන්න පුළුවන් මොකද්ද කරන්න කියන එක. එයා ඉතින් වෙනම කතා කරන්නම ඕන. හරි. ඕකේ කියන නිසා මම මකන් එනවා මේවා. දැන් අපි අද ඉගෙන ගත්ත මූල තත්ත්ව ප්‍රකාශනයේ සරලව එක හදමු බලන්න. මට කීප දෙනෙක් ඕකේ. ඔව් අහන්න ප්‍රශ්නයක් නම්. සර් මූල තත්ත්ව ප්‍රකාශනයේ දැන් මේ සරණේවට හදනකොට තීරු තුනකට වෙන් කරන්න ඕනේ නෑනේ. නෑ දැනට අපි තීරු ගැන එහෙම ලොකුවට හිතන්නේ නෑ. කිසි ගැටලුවක් නෑ. ඔයාලට තනි තීරුවෙන් හැදුවත් දැනට කමක් නෑ. හරි. අපි ඒවා විස්තරාත්මකව ටික ටික ගමු. එකපාරට ඔක්කොම බෑනේ. අහන විදිහට මම තීරු දෙකකට හදන්නම් දැනට. එකතු කරන්න පහසු වෙන්න විතරක්. right. එතකොට උඩින්ම නම ලියන්න මේක ලෝචනාගේ ව්‍යාපාරය 20/21/31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය අපි වත්කම් කියලා ලියමු. දැනට මම බෙදන්නේ නැහැ. මම ඕන බෙදලා හදලා පෙන්නන්නම් එහෙම. මෙන්න වත්කම් වල එකතුව ගන්නවා. ඊට පස්සේ හිමිකම්. වගකීම්.
ඔන්නෝමක මේ දෙන්න සමාන වෙනවා අපි අර කලින් කියපු සමීකරණය. දැන් මට ඔයගොල්ලෝ කියන් එන්න මූලතත්ත්ව ප්‍රකාශනයේ ආකෘතිය හදාගෙන ඉවර නම් වත්කම් ටික අර පහළ තිබ්බ අගයන් ටික මට කියාගෙන එන්න පිළිවෙලින් මොනවද තියෙන වත්කමේ නමයි සමීකරණය අපි ලියුව විදිහටම ලියන්නත් පුළුවන් ඕන. දැන් දීපල පිරියත උපකරණ එහෙමම ලියන්නත් පුළුවන්. නැත්නම් උපකරණ නම් ඒක යන්ත්‍ර නම් එහෙම. මෝටරද නම් මෝටරද ඒ විදිහට ලියන්නත් පුළුවන්. දීපල පිරියත උපකරණ. එයා වෙනස් වුන්නේ නැහැ නේද? 10ම නේද තිබ්බේ දිගටම? ඔව් සර්. ඔව්. ඊට පස්සේ පුතේ තිබ්බේ තොග. තොග කීයද? 80යි නේ. 80යි. ඔව්. ඊට පස්සේ වෙළඳ ලැබිය යුතු දේ මට උත්තරය ඕන. 500යි. right. 500යි. ඊට පස්සේ මුදල් නේ. කීයද සඳර මුදල්? නෑ සර් මේ ණය ගැතියෝ 500 නෙමෙයි. එහෙනම් 480යි. 480යි හා. අනිත් අයත් උදව් කරන්න වැරදුනොත් කාට හරි. ඊට පස්සේ මුදල් කීයද? 970යි. 970. මේ ටික ඔක්කොම එකතු කරලා මේක එක පේලි ලිව්වත් කමක් නැහැ කියලා කියන්නේ ඒකයි. අපිට පුළුවන් කිසි ගැටලුවක් නැහැ මෙතන. ඉතින් කෙනෙකුට පුළුවන් මේ දෙක වෙන වෙනම එකතු කරගන්න ඕන නම් දැක්කද? මෙතන ජංගම නොවන වත්කම් ටික 1000යි. ජංගම වත්කම් කියලා. ඊට 16යි 7යි 23න් 3 දෙකක් ඉතුරුයි. 4 2 6 9 15යි. 2530යිද මුළු වත්කම් වල එකතුව? ඔව් සර්. මේක ඉතින් අවබෝධයෙන් අවධානයෙන් හදපු කෙනෙක් නම් එයාට තේරෙනවා අර සමීකරණයේ තිබ්බ ටිකමයි මේ තියෙන්නේ කියලා. සමීකරණය අපි එකතු කරලා බැලුවේ දෙපැත්ත සමානද කියලා. ඒකම තමයි මේ. රයිට්. හිමිකම්මේදී ප්‍රාග්ධනය කීයද? 1500යි. 1500. ඊට පස්සේ අර රඳවාගත් ලාභ කියලා කෙලින්ම දාන්නත් පුළුවන්. අපි අර කලින් හැදුවේ. එහෙම දාන්නත් පුළුවන්. දැනට ඔයාලට ඕන එහෙම ලියන්න රඳවාගත් ඉපයුම් නැත්නම් රඳවාගත් ලාභය. කීයද ආවේ අන්තිමට? 150. 150යි අන්තිමටම නේ. ඊට පස්සේ වගකීම් යනදී බැංකු ණය කීයක් තිබ්බද? 500යි. 500. ඊට පස්සේ වෙළඳ ගෙවිය යුතු දෑ 380යි. 380 එකතු කරලා බලන්න අර ගානට සමාන වෙන්න ඕනේ. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය කියලා දැන් බය වෙන්න එපා. දැන් ලබන සතිය අපි හදනවා ඒවා. ඒ කියන්නේ ටෙස්ට් වලට හදනවා. අන්න 2530ට බැලන්ස් වෙනවා. මම අමතරව මේකත් කියනනම් හිමිකම පෙන්වන්න පුළුවන් තවත් විදිහක් ගැන. මෙන්න මෙයා හිමිකම කොටස. ඒක හැමෝටම අදාළ නැහැ. මෙන්න මේ කොටස විතරයි. හිමිකම කොටස පෙන්වන්න පුළුවන් මෙහෙම. ප්‍රාග්ධනය. ධන ශුද්ධ ලාභය නැත්නම් කාලච්ඡේදයේ ලාභය. ඍණ ගැනිලි. ඒතර උත්තරේම එන්න ඕනද? දැන් ප්‍රාග්ධනය 1500යි. කාලච්ඡේදයේ ලාභය 180යි. අඩු කරා ගැනිලි 30යි. ඒතර උත්තරේම එහෙම අවශ්‍ය කෙනෙකුට ලියන්නත් පුළුවන් මෙතන. සත්‍ය අහනවා ණයගැතිව ආදායමක් නෙවෙයි. ණයගැතිව කියන පුතේ වත්කමක්. ඒකට මම තවදුරටත් කිව්වොත් ඔයාගේ කඩෙන් රුපියල් 500ක බාණ්ඩ මට විකුණුවොතින් ණයට සත්‍යයට මම මේ උත්තරය දෙන්නේ. ණයට විකුණුවොතින් 500ක බාණ්ඩ මට විකුණනවා. ඔයාගේ අපි තුන් බාණ්ඩවල වටිනාකම 500යි මට විකුණන්නේ 600කට කියලා. ඒක ඔයාගේ පැත්තෙන් තියෙන කාරණේනේ. දැන් මට දෙනවා 600කට එහෙමනම්.
වගේ කඩේ 500ක තොග 100ක් ලාභ තියාගෙන 600ට මට විකුණනවා. දැන් හිතන්න මේක විකුණුවේ ණයට නෙවෙයි මුදලට නම් ඔයාලට කීයක් ලැබෙනවද සත්‍ය? 500ක බාණ්ඩ 100ක් ලාභ තියාගෙන 600කට විකුණනවා මට මුදලට නම් ඔයාලට කීයක් ලැබෙනවද? 600. ඔව් 600ක් ලැබෙනවා. මේ මුදල් කියන්නේ ඔයාලට වත්කමක්නේ. මුදල් කියන වත්කම වැඩි වෙනවා. 500ක තොග අඩු වෙලා මුදල් වත්කම වැඩි වෙලා හිමිකම 100කින් වැඩි වෙනවා ලාභ නිසා. නැත්නම් ආදායම 600යි වියදම 500යි. ඒ කියන්නේ ලාභ වෙන්නේ. ඒවා ණයට විකුණුවොත් වෙන දේ තමයි අර මුදල් ලැබෙන්නේ නැහැ වාට. වාට 600ක් ලැබෙන්නේ නැහැ. දැන් මුදල් කියන වත්කම නැහැ. ඒ වෙනකොට මාව වත්කමක් වෙනවා. වාට මං වටිනවා 600ක්. නිසා ණයගතියෝ කියන්නේ වත්කමක්. අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වුණ ව්‍යාපාරය විසින් පාලනය කරන වර්තමාන ආර්ථික සම්පතක්. වාට මගෙන් ඉස්සරහට සල්ලි ලැබෙනවා. මාව රුපියල් 600ක් වටිනවා සම්පතක්. පැහැදිලිද සත්‍යයක? ඔව් සර්. ඔව්. ඒක උදව් වෙයි. හරි සඳරු. හොඳයි එහෙමනම් ඔන්න අපි තියරි වලට සමුදුන්න තියරි සම්පූර්ණ හරි. හැබැයි එහෙමයි කියලා තව තව තියරි උගන්වන්න වෙනවා. දැන් ඒක දැන් ඔයාගේ විෂය නිර්දේශය ආරම්භ බැලුවොත් ගුරුවත් පොත මෙච්චරක් තියරි නැහැ. නමුත් අපි දැන් මම කියන උසස් පෙළ විභාගයට යන්නේ කියලා. ඒක අර සමහරව අමාරුයි කියලා කියන්නේ. මම මගේ දේවල් අමාරුයි කියන හේතුව සමහරවිට හරි ට්‍රැක් එකේ යන්න ඕන. පොඩ්ඩක් එහෙම කළා බෑ. ඉතින් එතකොට ඔයාට ඊළඟට එන සංකල්ප වල පොඩ පොඩ අමාරු වෙනවා. තියරි ඇතුලේ තව කතා කරනවා. ඔය උතනින් කොහොම නැවැත්තුවට. අපිට දැන් මෙන්න මේ කාරණේ විශේෂයෙන් ඔළුවේ තියාගන්න. දැන් ගිණුම් කරන සමීකරණයට අදාළව කතා කරන්න බැරි තව දේවල් තියෙනවා මෙතනදී. උදාහරණයක් හවුල් ව්‍යාපාරයක දේවල් අපිට තාම කියලා දෙන්න බෑනේ. හවුල් ව්‍යාපාර ගැන දන්නේ නැහැ. සමාගමක දේවල් කියලා දෙන්න බෑනේ. කොටස් නිකුත් කිරීම, ලාභාංශ දෙන ඒවා. නමුත් ඒක සමීකරණ බලපාන හැටි අපිට ආයි රිවිෂන් එකේ සමීකරණෙදි කතා කරන්න වෙනවා. නමුත් දැනට දෙන්න පුළුවන් උපරිමයක් මම දීගෙන යනවා. ඇත්තටම ගත්තොත් දැනට උපචිත වියදම්, පෙරගෙවුම් ගැන සමීකරණ තාම වාට කියලා දෙන්නට මම කියලා දෙනවා. නමුත් ෂය ඒවා දැන් කතා කරන්නේ නැහැ. ආත්තිකාරම් දැන් ඒවා අපි කතා කරගෙන යමු අභ්‍යාස තුලින් ටික ටික අල්ලගෙන යමු. ටිකක් සංකීර්ණ වෙයි ඒ ටික එනකොට. හොඳයි. අපි මේ ඊළඟ අභ්‍යාසයනොත් එකක් දෙකක් හදලා ෂය සහ උපචිත ඒ පැත්තට පොඩ එමු. තර්ඩ් ලෙවල් එකේදී උපචිතයන් එහෙම ටිකක් අපිට වද දෙන්න පටන් ගන්නවනේ. ඒ නිසා එහෙම එමු. right level 2 ප්‍රශ්නාංක 12 චතුනි සත්සරණිගේ ව්‍යාපාර. හදමු. ප්‍රශ්නාංක 1 රෝමි ලකම් 1. ඒක සරල සමීකරණයට මුලින්ම ඉල්ලනවා වත්කම් සමානයි හිමිකම් දන වගකීම්. මම බෙදන්න ඕනද තීරු වලට? බෙදන්නන්නේ හොට. කොහොමද දන්නේ නේ තියෙන ප්‍රමාණය? right මේකේ 2.1 චතුන විසින් 1000ක බැංකු ණයක් ලබාගත් අතර ඉන් 800ක් ප්‍රාග්ධන ලෙස ආයෝජනය කරමින් ව්‍යාපාරය ආරම්භ කිරීම. මට සෙව්මි කියන්න මේක කොහොමද ලිව්වේ?
මුදල් වැඩි වෙනවා 800යි. ඔව් ප්‍රාග්ධනය වැඩි වෙනවා 800යි. අන්න හරි. දැන් මේකේ අර ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕන 1000 ගැන කතන්දරයක් නැහැ. 1000 ගැන ලියපු අය ඉන්නවනම් මට කියන්න මේ මම වැඩිදුර පැහැදිලි කරනවා. එහෙම නැත්නම් මං සෙව්මි කියන කාරණේ හරි ඉදිරියට යනවා. 1000 ගැන ලියපු අය ඉන්නවනම් අහන්න. මම චූටි පැහැදිලි කිරීමක් කරන්න yes කියලා හරි මෙසේජ් එකක් දාන්න එහෙම ඉන්නවනම් මට ඩිරෙක්ට් මම නම කියන්නේ එවන්න. මට දැනගන්නයි ඕනේ ඉන්නවද කියලා. රයිට් මේකෙදි දැන් චතුනි 1000ක බැංකු ණයක් ගන්නවා. අපි දන්නවා ඒකක සංකල්පය. ඒකෙදි චතුනි සහ ව්‍යාපාරය කියන්නේ ඒකක දෙකක්. චතුනි කියන්නේ වෙනම කෙනෙක්, ව්‍යාපාරය වෙනම ඒකකයක්. එහෙමනම් චතුනි ණයක් ගන්න එක අපිට අදාළ නැහැ. අපිට වටින්නේ චතුනි ගත්තු ණය ව්‍යාපාරයට ආයෝජනය කිරීම පමණයි. හා. ඔන්න එහෙනම් අඳුරගන්න පුතේ. දැන් වෙන දේ තමයි එසදු මම එහෙම කිව්ව නිසා මම චෝට්ටක් මේක ලියලා පෙන්නනවා. අපි කලින්ම කතා කරලා තියෙනවා ගිණුම් කරන ඒකක සංකල්පය. දැන් මේ ඉන්නේ චතුනි නම් එයා ව්‍යාපාරයට ප්‍රාග්ධනය දැම්මහම සම්පත් දැම්මම ව්‍යාපාරය විසින් මේක මෙයාට ගෙවිය යුතුයි. මේක ඇතුලේ තියෙන වත්කම් ව්‍යාපාරය මෙයාට තියෙන අයිතියට කියන්නේ හිමිකම්. දැන් ඒකදී අඳුර ගන්න ඕන දේ තමයි අයිතිකරුගේ දැන් අපි තොරතුරු ගිණුම් කරන්නේදී වාර්තා කරන්නේ ව්‍යාපාරයේ තොරතුරු. ව්‍යාපාරයේ තොරතුරු. අපිට වැදගත් නැහැ අයිතිකරුගේ පෞද්ගලික දේවල් අපිට ඕනේ නැහැ. අයිතිකරු බැංකු ණය ගත්තු 1000 ඒක අපිට අදාළ ගනුදෙනුවක් නෙවෙයි. අපි මෙයාගේ තොරතුරුයි වාර්තා කරන්නේ. අපිට වටින්නේ අයිතිකරු ව්‍යාපාරයට 800ක් දුන්න දැන් ව්යාපාරය විසින් ඒක යට දෙන්න ඕනේ. ඒක යා ණයක් අරගෙනද එහෙම නැත්නම් ඉඩමක් විකුණලා දෙයාගේ ඒව අපිට අදාළ නැහැ. හරි? එහෙනම් අපේ ව්‍යාපාරයේ පැත්තෙන් ඉන්නේ ව්‍යාපාරයට 800ක වත්කම් වැඩි වෙනවා දහස් වලින් මුදල් කියන වත්කම වැඩි වෙනවා. දැන් ව්‍යාපාරය විසින් ඒක අයිතිකරුට දෙන්න ඕන. ඒකට හිමිකම කිව්වේ. ප්‍රාග්ධනය නිසා හිමිකම 800කින් ඉහළ යනවා. ඒ ගැටලු මට කෝල් කරලා WhatsApp කරලා තවදුරටත් කතා කරන්න තේරෙන්නේ නැත්නම් ඒ බව මට කියන්න ඕන. 2.3 500ක බැංකු ණයක් ව්‍යාපාරයට ලබා ගැනීම. ඒක හරි. දැන් වෙන දේ. කඩේට බැංකු ණයක් ගේනවා. නේ කඩේ වෙනම කෙනෙක් අයිතිකරුට නෙවෙයි. කොහෙට හරි බැංකුවකට ගිහිල්ලා අපි ගන්න BOC නේ. ගිහිල්ලා අරන් ආවා. දැන් ගෙවන්න ඕන ව්‍යාපාරය. ඒකනේ වගකීම් කියන්නේ. පැහැදිලි. ඒක මෙයාගේ ගනුදෙනුවක් නෙවෙයි. 500ක බැංකු ණයක් ව්‍යාපාරයට ගෙනාවා. ලාච්චුවට සල්ලි එනවා 500ක්. මේ ව්‍යාපාරයේ මේ 500 ගෙවන්න ඕන. බැඳීමක්. වගකීමක්. බැංකු ණය. බැංකු ණය කියලා වගකීමක් ඇති. 2.3 හේතු සහිතව නිකන් නෑ එහෙම තමයි කියන්න බෑ. මේක හැමතිස්සෙම තාර්කිකව ඉගෙන ගන්න ඕන සහ උගන්වන්නත් එහෙම පුළුවන් වෙන්න ඕන. 2000ක යන්ත්‍ර මිලදී ගත් අතර ඒ සඳහා ගෙවිය යුතු මුදල් වසර 5ක් තුල ගෙවිය යුතුය. 2.5 ගේන්නේ. කඩේට යන්ත්‍රයක් එනවා 2000ක වත්කම. සල්ලි දීලා නැහැ. මට කවුරු හරි කියන්නේ මේක වැඩි වෙන වගකීමේ නම මොකක්ද? වගකීමක් වැඩි වෙනවා කියලා දන්නව කවුරු? වැඩි වෙන වගකීමේ නම මට කවුරු හරි කියන්න. කියන අපි වරදුනොත් හදාගමු කියන. වෙළඳ ගෙවිය යුතුද? නෑ පුතේ. වෙළඳ ගෙවිය යුතුද කියන්නේ කඩේට විකුණන්න බහණ්ඩ ගෙනල්ලා. ඒ කියන්නේ වෙළඳ භාණ්ඩ ගෙනල්ලා ගෙවන්න තියෙනවා නම් තමයි. දැන් ගෙනාවේ වෙළඳ භාණ්ඩයක්ද? නෑ නේද? යන්ත්‍රයක් ගෙනල්ලා තියෙන්නේ. යන්ත්‍ර කියන්නේ මේ යන්ත්‍ර විකුණන කඩයක් කියලා අපිට කිව්වේ නෑනේ. එහෙමනම් යන්ත්‍ර කියන්නේ දැන කියන්නේ තොග කියලා මේක. මේක 2015 විභාගේ වට මම මේ කියන කාරණේ ගැන සැකයක් තියෙනවා නම් පාස් පේපර් පොත් දැන් ඇති 2015 A level විභාගේ 2 ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නාංක 3 15 වෙන දින. හරිද? දැන් මේ දවස්වල හදලා මතකයි.
ගනුදෙනුව බලන්න. ඔබට ලකුණු දෙන්නේ මාකින් එකක් තියෙනවා බලන්න. ලකුණු දෙන්නේ ඒක වෙළඳ ගෙවිය යුතු දෑ කියලා ලිව්වහම. නෝට් කරගන්න ඕන. මේක ලියන්න ඕන. ණය අඩුම තරමේ යන්ත්‍ර සඳහා ගෙවිය යුතු ණය. යන්ත්‍ර සඳහා ගෙවිය යුතු ණය. ඕ ණය කියන වචනේ තිබ්බට කමක් නැහැ. කාටද ඒකට හේතුවක් කියන්න පුළුවන් නම් මම තප්පර කීපයක් දෙනවා. එයා වැඩෙත් තමයි කියනවනම් හේතුව. වසර 5 තුලදී ඔව්. එතකොට ඒක හරි මෙයා කියන කාරණේ පැතුම් මං හිතන්නේ උත්තරේ දුන්නේ පැතුම් වෙන්න ඕන. දැන් වෙළඳ ගෙවිය යුතු දෑ කියන එක ගෙවන්න තියෙන්නේ කෙටි කාලේනේ ජංගම වගකීමක් නේ. අපි අර වගකීම් වර්ගීකරණය ගත්තොත් මේක ජංගම නොවන වගකීමක්. දරවා වෙළඳ ගෙවිය යුතු දෑ කියන්නේ ජංගම මේක ජංගම නොවන. මේ දෙක මික්ස් කිරීමේ කලවම් කිරීමේ වරදට අන්න බරපතල වැඩ සහිත දඬුවම් මොනවද සිර දඬුවම් දෙන්නේ නැහැ. ඔයාලට ලකුණක් කපලා දානවා. අන්න ඒ වරදට. 2015 එක බැලුවා. ඊට හොඳයි නේ බරපතල වැඩ සහිත සිර දඬුවම් දීලා හරිය ලකුණ දුන්නා නම් කියලා හිතෙන්න පුළුවන් මේ. හරියටම කැම්පස් යන මාක් එක වුණා නම්. ඉසෙට් එකට හරිය ලකුණක් වටිනවා. හරියටම බලන්න ඕන. 2.3 එහෙමයි 2.5. right 2.5 ලිව්වා 2.8 පොඩි වෙනසයිනේ 2.8 ලක්ෂ 5ක් පිරිවැය යුතු තොග මිලදීගත් අතර right තොග ගන්නවා ලක්ෂ 5ක තොගේ වැඩි වුණා ලක්ෂ 5කින් ඒ සඳහා ලක්ෂයක් මුදලින් ගෙවා right ගෙව්ව ලක්ෂයක් මුදල් අඩු වුණා තව 400ක් ගෙවන්න තියෙනවා අන්න වෙළඳ ගෙවිය යුතු දේ ධන 400යි වෙළඳ ගෙවිය යුතු දෑ වෙළඳ ගෙවිය යුතු දෑ 2.10 200ක් පිරිවැය වූ තොග 140ක ලාභාන්තිකයක් සහිතව මට හොයාගත්තු කෙනෙක් ලාභය කීයද කියන්නකෝ 80යි. ඔව් 200ක තොග අඩු වෙනවා 200ක තොග 280කට නේ විකුණන්නේ නේද 280කට තමයි විකුණන්න හදන්නේ දැන් මොන පැත්තක ලියාගන්න 200ක තොග 140ක් ලාභ කියන්නේ 280කට එකෙන් 130ක් හම්බුණා කියන්නේ මොන මුදලින් තව 150ක් ලැබෙන්න තියෙනවා ණය ගැති ඕක අවබෝධ වෙන්න ඕන මෙන්න එහෙනම් අපි ලියනවා 200ක තොග 140ක ලාභාන්තිකයක් සහිතව ණයට විකුණුව අතර ඉන්න 130ක් ලැබුණා. මේක දෙපාරකට කාඩ් එක ලියන්නත් අයිතිය තියෙනවා. නමුත් විකුණුවා එකෙන් 130ක් ලැබුණා. හා. මේක ණයට කියන වචනේ ඕනනම් අයින් කරලා දාන්න. විකුණුව අතර ඉන්න 130ක් ලැබි. මුදල් වැඩි වෙනවා 130යි. ණය ගැතිය වැඩි වෙනවා 150යි. ණය ගැති කියන්නේ වෙළඳ ලැබිය යුතු දෑ. අපේ පරණ වචනේ ණය ගැති. ලාභයි කීයක්ද? 80ක්. අන්න ඒක අපි හිමිකමට එකතු කරලා දෙනවා. සරල සමීකරණයේදී එහෙම. 2.10ට පස්සේ අපි එනවා 2.12 ගොඩනැගිලි කුලී 50ක් ගෙවීම. ඒවා ලේසි ඍණ 50යි මුදල් ඍණ 50යි හිමිකම. ගොඩනැගිලි කුලී. අයි මේ වේගය ගැන හිතන්න එපා. මට මේ පැය දෙකෙන් මේ නිබන්ධනයේම තියෙන ගණන් ටික හදන්නත් පුළුවන් බෝඩ් එකේ. පල්ලෙහායින ටික අල්ලන් යමු. 2.12 2.14. මට ඒ ගැන සැකයක් තියෙනවා නම් SD ජාගොඩ කියලා තියෙන YouTube channel එකේ ගියාම මට අල්ලගන්න පුළුවන්. ඒකේ තියෙනවා මේ කියන්නේ 20 21 paper discussions ඇති ගිහලා බලන්න අපි කොච්චර වේගෙන් ගණන් හදනවද කියලා. right 2.14 අයිතිකරුට 20000ක මුදල් සහ 50000ක තොග පෞද්ගලික ප්‍රයෝජනයට ගැනීම. අයිතිකරු ඍණ 20යි මුදල් ඍණ 50යි තොග කඩේ තියෙන මුදල් අඩු වෙනවා තොග අඩු වෙනවා අයිතිකරු ගත්තේ ඒවට කියන්නේ ගැනිලි කියලා
අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජන ගත්තාම කියන්නේ ගැනිලි කියලා. 2.16 right මේකට ඕගොල්ලෝගෙන් උත්තරයක් ඕන 500ක් මිල ලකුණු කළ තොග 10%ක වට්ටමකට අඩත්ත ණයට ගැනීම කියන්න බලන්න. තොග වැඩි වේ 450යි වෙළඳ ගෙවිය යුතු දෑ වැඩි වේ 450. right ඔව් මේ තියෙන වෙළඳ වට්ටම් මොකද භාණ්ඩ මිලදී ගනිද්දි ලකුණු කළ මිලෙන් කරන අඩු කිරීම වෙළඳ වට්ටම් අඩු කළ පසු අගය තමයි අපි ලියන්නේ තොග වැඩි වේ 450යි වත්කම් වගකීම් වැඩි වේ වෙළඳ ගෙවිය යුතු දෑ නැත්නම් ණය හිමියෝ 450යි 50 ගැන කොහෙවත් ලියන්නේ නැහැ. ඒක අපිට අදාළ නැහැ 50. right 2.18 දෙමු. කියවන්න ගන්න දුන 2.18 200ක් පිරිවැය වූ තොග 400කට මිල ලකුණු කර විකිණීමට ඉදිරිපත් කර තිබූ අතර 10%ක වට්ටමකට යටත්ව ණයට විකිණීම. පරිස්සමෙන් බලමු. ඉස්සෙල්ලම කඩේ 200ක තොග අඩු වෙනවනේ. ඒක හරි. 400ට තමයි මිල ලකුණු කරලා තියෙන්නේ විකුණන්න. 200ක උනාට මට ගාන විකුණන්න කරලා තියෙන්නේ 400කට. right ගන්න එනකොට උඩ කියන හරි මම ඔබට 10ක් අඩු කරලා දෙන්නම් කියලා සැලකිල්ලක් කරලා දෙනවා ණයට. 400ටම නෙවෙයි විකුණන්නේ කීයද එහෙනම්? 360ට. right. එහෙනම් ණය ගතිය වැඩි වෙනවා 360යි වෙළෙඳ ලැබිය යුතු දෑ. නැත්නම් ණය ගතිය. මට තේරෙන්න ඕන වෙළඳ වට්ටම් අඩු කළ අගය තමයි අපි සටහන් කරන්නේ කියන එක. ලාභයි 160ක් අන්න අපි හිමිකමට එකතු කළා. දෙකයි 20. කොමිස් ආදායම් 30ක් ලැබීම දැන් දන්නවා 30යි මුදල් 30ක් කොමිස් ආදායම්. කොමිස් ආදායම් 2.22 ණය ගතියන්ගෙන් 40000ක් බොල් ණය කපලා ණය ගති නැත්නම් වෙළඳ ලැබිය යුත්තේ අඩු වෙනවා හිමිකම අඩු වෙනවා බොල් ණය නිසා. 2.22 එහෙමයි 2.23 චතුනේ අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනට නෑ වැරදි. චතුනේ තම පෞද්ගලික මුදලින් 100ක් ව්‍යාපාරේ ණය හිමියන්ට ගෙවලා. ඒක ඔයගොල්ලෝ කියන්න ඕන. චතුනේ කියන්න බලන්න කොහොමද ලියන්නේ? චතුනේ ඒක ලියන හැටි කියන්න බලන්න. ප්‍රාග්ධනය 100ක් වැඩි වෙලා ණය හිමි 100ක් අඩු වෙනවා. ඔව්. ව්‍යාපාරයේ සල්ලි නෙවෙයි ගෙවලා තින්නේ අයිතිකරුගේ පෞද්ගලික මුදල්. මෙන්න මෙයා. ඒතර එයා කඩේට දුන්නා හා සමානයි. ප්‍රාග්ධනය වැඩි වෙනවා 100කින් සහ වගකීම් අඩු වෙනවා 100කින්. වෙළෙඳ ගෙවිය යුතු නැත්නම් ණය හිමියෝ කියලා අඩු වෙනවා. 2.23 2.20 ඔව් අහන්න සර් මේ අයිතිකරුගේ පෞද්ගලික මුදලින් ඕනම වියදමක් පියවුව මේක ප්‍රාග්ධනයද? ඔව් අයිතිකරුපතේ මෙහෙමයි දැන්. අපිට මෙන්න මෙතනට එන්නකෝ බලන්න දැන් ව්‍යාපාරයේ අයිතිකරුයි දෙන්නෙක්නේ. එතකොට මේ කඩේ වියදමක් හරි මොනවා හරි කඩේ මුදලක් මෙයා ගෙවනකොට ඒ කඩේ වෙනුවෙන් දාලා තියෙන්නේ. හරියට මෙහෙම හිතන්නකෝ. දැන් අල්ලපු ගෙදර ලයිට් බිල ඔයාට කියනවා මේ ගෙවන්න සල්ලි නැහැ මේ වෙලාවේ ගෙවලෙන්න මං හෙට දෙන්නම් කියලා. රෙඩ් බිලක් මොකක් කරේ වෙන්නේ. ඒ ඔයාගේ මුදලින් ගෙවුවම ඔයාට ඒක නැවත එයාගෙන් ඉල්ලගන්න අයිතියක් තියෙනව නේද එහා ගෙදරින්. ඔයාගේ සල්ලි වලින් ගෙවුවන ලයිට් බිල. මෙතන වෙන්නේ එහෙම වැඩක්. අයිතිකරු වෙනයි ව්‍යාපාරේ වෙනයි. කඩේ බිලක් ගෙවනවා මෙයා. කඩේ එකක් ගෙවුවම මේක නැවත එයාගෙන් හම්බ වෙනවා. හිමිකම වැඩි වෙන්න ඕන. එයා කඩේ වෙනුවෙන් තමයි ඒක දීලා තියෙන්නේ ප්‍රාග්ධනය.
වියදමක් හෝ මොනවා හරි කඩේ වෙනුවෙන් ගෙවන ඕන එකක්. යන්ත්‍රයක් ගත්ත හරි ඕන එකක්. හරිද බලන්න? හරි සර්. right. 2.25 ණයගැති ලැබීම් 200යි. එහෙනම් ඍණ 200යි ණයගැතිවත්කම අඩු වෙලා මුදල් කම වැඩි වෙනවා. මුදල් වැඩි වෙනවා. 2.27 ණය හිමි ගෙවීම 150යි ඍණ 150යි මුදල් වගකීමත් අඩු වෙනවා 150. ණය හිමි එහෙම නැත්නම් වෙළඳ ගෙවිය යුතු දේ. සල්ලි ගෙවුව එක වියදමක් නෙවෙයි. වියදම් ගෙවුවහම මෙයා අඩු වෙන්න එපා හිමිකම. එක්කද මුදල් ගෙවුවට ඒක වියදමක් නෙවෙයි. වගකීමක් තියෙන්නේ. right ඒ වගේ ගැටලු තියෙනවා නම් ප්‍රශ්න අහන්න ඕන. මලිත් මයික් එක ඔන් වෙලා. අපි යනවා අන්තිම එක 2.28 බැංකු ණය වාරිකයේ ගෙවනවා 60ක් ඒකේ පොලී තියෙනවා 10ක්. මට කවුරු හරි කියන්න බලන්න. මුදල් මුදල් අඩුවේ අඩු වෙනවා 60ක්. ඔව්. පොලිය අඩු වෙනවා 10යි. බැංකු ණය 50ක් අඩු වෙනවා. ඔව් දෙමඩ හරියටම කිව්වොත් වත්කම් තීරුවෙන් කීයක් අඩු වෙනවද? 60. 60ක්. මුදල් කියලා අඩු වෙනවා වත්කම් තීරුවෙන් 60ක්. හරි. හිමිකම් තීරුවෙන් කීයක් අඩු වෙනවද? 10ක්. 10ක්. පොලී කියලා. 10ක්. ඔව් පොලී කියලා. හිමිකම් හරි වගකීම් තීරුවෙන් අඩු වෙන්නේ 50යි. ඒ 50. බැංකු ණය. ඔව් බැංකු ණය කියලා. හරි. එහෙනම් ඒක මට ලියන්න ලිව්වට පේන එකක් නැහැ. මම ලියන්නම් බලන්න ලාවට. 2.28 වත්කම් තීරුවෙන් අඩු කරන්න 60ක් මුදල්. වත්කම් තීරුවෙන් 60ක් අඩු කරන්න මුදල්. හිමිකම තීරුවෙන් 10ක් අඩු කරන්න පොලි. ණය පොලි හෝ පොලි. වගකීම් තීරුවෙන් 50ක් අඩු කරන්න බැංකු ණය. බැංකු ණය. right රෝමිලක්කන් 2 සහ 3 හදන්න කලින් අපි මේ දෙක හදමු. දැන් මේ විදිහටම යන්නේ පොඩි වෙනස්කම් ටිකක් තියෙන්නේ. මම හිතනවාට මේ ප්‍රශ්නාංක 2 සහ 3 මම හදන එක හොඳයි කියලා. ඒතර අපිට රෝමිලක්කන් 2 3 අද හදා ගන්න බැරුණා ලබන හදිර හරි කල් දාමු. ලබන සතියේ ඉඳලා හයි ස්පීඩ් යනවා. තියරි ඉවරයිනේ. right ප්‍රශ්නාංක 2ටයි 3ටයි මම එනවා. එකපාරම මම ආකෘති හදනවා. ආදායම් ප්‍රකාශනයයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයයි. මේක ඇතුලේ මොනවා හරි එකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඒක ගැන අහන්න ඕන. මම ඉතින් නිතර කියන එකක් අහන්න. දැන් හරියට මෙහෙම එකක් මම ගන්න උදාහරණයක් කිව්ව කලින්. මගේ මතක හැරෙනවා. දැන් ඔයා කඩේකට ගිහිල්ලා ඉල්ලනවා පාන් ගෙඩියක් මුදලාලිගෙන්. ලියන අතර අහගන්නකො. මුදලාලිගෙන් පාන් ගෙඩියක් ඉල්ලුවාම මුදලාලි කියනවා පාන් නැහැ කියලා. කමන්නේ මේ රුපියල් 50 තියාගන්න කියලා ගිහිල්ලා තියනවද කියලා කල්පනා කරමු. පාන් ගෙඩිය 50යි නම් කමන්නේ මේ 50 තියාගන්න කියලා ගෙදර ගිහින් තියනවද කවුද හරි? නැත්නම් සීනි කිලෝ එකක් ගන්න ගියාම කියන 150යි දැන් නම් සීනි නැහැ කියලා. කමන්නේ මේ 150 තියාගන්න මේ පස්සේ ගන්න නෙවෙයි නිකන් දීලා ඔයා යනවා. කිට්ටුව කඩයක් නෙවෙයි කියලා හිතන්න. එහෙම යන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයා එතනින් භාණ්ඩය දුන්නේ නැත්නම් මම මුදල් දෙන්නේ නැහැ කියන එක මම කියන්නේ හදන්නේ. ඉතින් මෙතනටත් ඇවිල්ලා සේවාව ගන්නෙ නැත්නම් නේ මුදලක් ගෙවලා එනවා නම් ඒක නොතේරුණා නම් අහගන්න නැහැ කියන්නේ අන්න එහෙම කට්ටිය සමානයි අර කඩේට කොට වෙලා ඒකේ බඩු නැහැ කියද්දි සල්ලි දීලා යන කට්ටියට කියන එකයි මගේ අදහස. ඒ නිසා 7ට වතාවක් කතා කරලා හරි මෙතෙන්දී අහගන්න ඕනේද? එහෙම නැති කට්ටිය අර වගේ තමයි. right අපි යන ආදායම් ප්‍රකාශනය සහ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. එතකොට වා හිතන්නේ නැන්නේ වෙන ප්‍රතිවලි පෙබරවාරි මාසය සඳහා ආදායම් ප්‍රකාශනය මම පොඩි වට හදනවා මෙතන මගේ ලේසි ක්‍රමයට මම යනවා උඩින්ම අපි ලියනවා කාගේද ව්‍යාපාරය චතුනිගේ ව්‍යාපාරය කාල සීමාව
2021 පෙබරවාරි මාසයේ සඳහා ආදායම් ප්‍රකාශනය. ඔයගොල්ලෝ මේවා ගෙදරදී හදලා ඇති කියලා හිතන නිසා වෙලාව දෙන්නේ නැහැ. වෙලාව ඕනනම් මට කතා කරන්න වෙනවා. උඩම ආදායම් අඩු කරා වියදම්. එතකොට ඒ ලාභය හෝ අලාභය. මේකට කියන ශුද්ධ ලාභය කියමු නැත්නම් කාලච්ඡේදයේ ලාභය වඩා හොඳයි කියලා මම කිව්වා. right. දැන් මේ වගේ අභ්‍යාසයකදී මම ගිය සතියේ හැදුවා සහ ආයිත් කියලා දෙනවා. මට ලාභය හොයන්න ලේසි ක්‍රමය තමයි අපි දන්නවා ලාභයට ලාභ වෙලා නම් එයාගේ අයිතිකරුවට බලපාලා හිමිකමට බලපාලා. හිමිකමට බලපාන එකම දේ ආදායම් වියදම් නෙවෙයි. ලාභයට බලපාන කාරණා නෙවෙයි. ඊට අමතරව තව බලපානවා. අයිතිකරු ප්‍රාග්ධනය දෙමීම සහ ගැනීම. මේ තීරුව බලලා ප්‍රාග්ධනය දාපුව සහ ගැනලි අයින් කරගත්තාම ඉතුරු ඒවායින් අපිට ආදායම් වියදම් හොයාගන්න පුළුවන්. right මම එනවා හිමිකම තීරුව දිහා බලාගෙන ගනුදෙනු බලන්න. 2.1 වැඩක් නැහැ. ආදායම් වියදම් නෙවෙයි. අයිතිකාරය ගෙදරින් ගෙනල්ලා දාලා. ඊළඟ 2.10 නේ 80ක් ලාභ තියෙනවා. එහෙනම් එතන ආදායම සහ වියදම මට කියන්න බලන්න කවුරු හරි. ආදායම 280යි වියදම 200යි. ඔව් විකුණුම් ආදායම 280යි. ඒ විකුණු බඩු ටික ගත් මිල විකුණු බඩු වල පිරිවැය 200යි. 1.80ක් ලාභ. 2.12 පැහැදිලිව කියනවා ගොඩනැගිලි කුලි. ගොඩනැගිලි කුලි 50යි. මම තව තීරුවක් ගහන්නද? වියදම්. එයත් හරි. 2.14 බලපාලා තියෙනවා ගැනිලි. නමුත් එයා ආදායමක් හෝ වියදමක් නෙවෙයි. අයිතිකරුව අරන් ගියා කියන්නේ ආදායම් වියදම් නෙවෙයි. එයා ගන්න බෑ. එයා අපි අතහැරලා දාන්න. 2.18 නැවත බලපානවා. එතන ආදායම කීයද? 360. ඔව්. ණයට විකුණලා දින 360. එහි වියදම කීයද? පිරිවැය 200. 200. right එයත් හරි. ඊළඟට නැවත 2.20 කොමිස් ආදායම් 30යි. ආදායම් වලට ලියන්න කොමිස් ආදායම් 30යි. දෙකයි 22 එක මොකටද වැටෙන්නේ? වියදම්. වියදම්. බෝල් ණය කියන්නේ වියදම් 40ක් තියෙනවා. නැවත 2.25 බලපාලා තියෙනවා. 2.23 බලපාලා තියෙනවා. 2.23 ඒ මොකද්ද? ප්‍රාග්ධනය. ඔව් ඒක අයිති නෑ. ඒක ආදායම් වියදම් නෙවෙයි. අයිතිකරු කඩේට සල්ලි දීලා. ඒක ආදායම් හෝ වියදම් නෙවෙයි. 2.23 ඔයගොල්ලෝ සමහරලාට මීටින් එකෙන් අයින් වුණා නම් මට නැවත කතා කරලා අහගන්නත් ඕන. මං බලන් ඉන්නේ නැහනේ කවුද අයින් වෙන්නේ කියලා. එහෙම ගැටලුවක් තියෙනවා නම් අහන්න ඕන. ආයෙත් තියෙනවා එකම එකයි. ඒ තමයි පොලි 2.28 පොලි වියදමක් 10යි. එහෙනම් මට කියන්න මුළු විකුණුම් ආදායම් වල එකතුව කීයද? මුළු ආදායම් වල එකතුව කීයද? හදලා නැහැ වගේ කට්ටිය. මුළු ආදායම් 670. මුළු වියදම් right කාල සීමාවේ ලාභය වාට කීයක් එනවද කියන හදලා හරිද බලන්න මගේ උත්තරේ සර් 170 නෙමෙයි 270 නේ. පුතේ ගොඩනැගිලි කුලී 50යි කොයිද වා කියන්නේ මෙතන සුද්ධ ලාභය. 400යි මෙතන තියෙන විකුණුම් පිරේ 400ක් නේද
400යි මෙතන 100ක් එනවා නේද අනිකුත් වියදම් ටික. මට උඩින් වැරදිලාද බලමු 0.6 14න් 4 එකක් ඉතුරුයි. 670න් 500ක් නේද අඩු වෙන්න තියෙන්නේ. කතා කරන්න ඉක්මනින් කාලේ වටිනවා. සර් ශුද්ධ ලාභයට 270 ආවොත්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ 4050ට තුලණය වෙන්නේ. නෑ අපි ඒක වෙනම බලමු. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය නෙවෙයි. මෙතන මට කියන්න මේ ආදායම් වියදම් හරිද වැරදිද කියලා. ඔයාලට වෙලා තියෙන්නේ මම හිතන දේ මේ මෙන්න මේ 100 මොන හරි පටලවගෙනද කියලා හිතනවා. අයිතිකරු ප්‍රාග් මම ඔයාලට ලාභය තහවුරු කරලා පෙන්නන්නම්. මට තව ගාන ඔව් අහන්න. සර් ඕකම පොඩ්ඩක් අර මේ ලාභ සමීකරණයෙන්. ඔව් ඒකෙන් හදන්නකෝ පොඩ්ඩක් සර්. ඔව් අනිවාර්යයෙන්ම හදන්න ඕනේ. මම ඒ කියන්නේ හිටිය වාට දැන් හදමු කියලා. රයිට් මට එන සූත්‍රය කියන්නේ ලාභය හෝ අලාභය සමානයි අගහිමිකම. ඔව් කියන්නේ අවසාන ශුද්ධවත්කම් ඍණ ආරම්භක ශුද්ධවත්කම් ඔව් ධන ගැනිලි ඍණ අමතර ප්‍රාග්ධන. right ඔයගොල්ලෝ බාර දෙනවා පොඩ්ඩක් වෙලාව දෙනවා හදන්න. හදලා මට උත්තරයක් දෙන්න බලන්න මේ උත්තරේ එනවද බලන්න. මම ඊළඟට හදනවා. මට හදලා ඉවරලා උත්තරේ දාන්න අමාශා එහෙම. සතුනි අමාශා හිරුනිකෝ ඒ වගේම මේවා නොතේරෙන අය ඉන්නවනම් කරුණාකරලා මට වෙනම කතා කරන්න. කතා කරලා විසඳුම් හොයාගන්න. මම දෙන්නම් ඔප්ෂන් එකක්. ඉතින් ඒකට කතා කරන්න ඕනේ. මට කියන්න මේ ක්‍රමයේ දැන් අගහිමිකම කීයක් එනවද සඳරු මේ ටික බැලන්ස් කරලා ගත්තාම අගටම 1000යි 1000මද ඔව් සර් රයිට් සියල්ල හදලා ගත්තා මම තප්පරයක් දෙන්න මම සුළු කරලා බලලා කියන්නම් 800යි 8යි 160යි 240යි 270යි 370ක් එකතු වෙනවා අඩු වෙන්න තියෙනවා 7යි 5යි 12යි 120යි ඔව් 10යි පැටෙන අගහිමිකම 10යි closing net assets කියන්නේ අගහිමිකම 10යි අඩු කරනවා මුල හිමිකම 800යි ඔව් ගෙනිලි කීයක් තිබ්බද මෙයාගේ ගෙනිලි කීයද 70 අමතර ප්‍රාග්ධනය කීයද 100 100යි අපි හදලා බලමු 170 වෙනවා ඔව්ද 10න් 800ක් ගියාම 200යි 270යි 270න් 100ක් ගියාම 170 ලාභය එනවා ධන නිසා ලාභය කියලා අපි කියන ප්‍රොෆිට් මෙයාට සමාන වෙනවා සඳරුවට වැරදුන තැන තමයි අමතර ප්‍රාග්ධනය දැම්මේ නැහැ නේද 100 නෑ ඔව් දැක්කද මට පේන කියන්න පුළුවන් මෙහෙ ඉඳලා කියන්න පුළුවන් ඒක බොහෝ දෙනෙකුට වෙනවා පුතේ මෙන්න මේ 100 අයිතිකරු ගෙදරින් ගෙනල්ලා කෙලින්ම කඩේට දැම්මේ නැති වුණාට ප්‍රාග්ධනය තමයි කඩේ ණය පියවලා අයිතිකරු ගෙදරින් ව්‍යාපාර වෙනුවෙන් යොදවලා අතන වැරදුනේ කොහොමද කියලා මට බලන්න සඳරු ඔයාලට අතන 270 උනේ කොහොමද කියලා බලන්න ඒක ආදායම් කියලා ගන්න දිවා ඒ 100 සර් මටත් එතන 270යි මේ ආදායම් වල මමත් ඒ 100 දාලා තියෙනවා. ඔව් ඒ ගොඩක් අය කරන ඒක වැරද්ද. හරියට දන්නේ නැති හින්දා ඔව් දැන් පැහැදිලිද වැඩේ? ප්‍රාග්ධනය කියලා හිතා ගන්න බැරි වුණා. ඔව් දැන් ලකිනේ පැහැදිලිද? ආ රයිට් අර ඒ වගේ පොඩි ඔව්. පොඩි එක එකතු කරගෙන යමු අපි ඉස්සරහට. මේකෙන් වටින දේ තමයි ඔයගොල්ලෝ ගෙදරදී හදලා වැරදුනාට දැන් තේරුණ නිසා වටිනවා. ඔව් අහන්න. සර් උනාට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ ගානට තුලණය වුණා 270 වෙනවා. දැන් ඒක බැලන්ස් වුණාට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ බැලන්ස් වෙනවනේ. දැන් සමීකරණයක්නේ. සමීකරණේ දෙපැත්ත තුලණය වෙන්න හදන් ගියා නම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ බැලන්ස් වෙනවා. ඒකේ ගැටලුවක් නැහැ. එයා බැලන්ස් වෙන්න හදාගන්න පුළුවන්. බැලන්ස් වුණා කියන්නේ හරි කියන එක නෙවෙයි. 100%ක් හරි වෙන්නේ නැහැ බැලන්ස් වුණාට.
දැන් ඒකනේ දැන් උසස් පෙළ විභාගේ බැලන්ස් කරනකොට ලකුණු දෙන්නේ නැහැ. උසස් පෙළ විභාගේ සමාගම් ගානේවත් බැලන්ස් කරාට ලකුණු දෙන්නේ නැහැ. බැලන්ස් එකට ලකුණු වෙන් කළා නැහැ. ඒක අදාළ නැහැ ඒගොල්ලෝ. අයිතම හරියට ලියලා තියෙනවද කියලා තමයි බලන්නේ. දැන් මේකෙදි ඒ සඳහා ලකුණු දෙකක් වෙන් කරලා තිබ්බනම් ඔයාලට ඒ ලකුණු දෙක තමයි අහිමි වෙන්නේ. බැලන්ස් තුන නැති වෙන එක ඒක ප්‍රශ්නයක් නෑ ඒගොල්ලන්ට. හරි. එහෙනම් මම එනවා මේකේ මේ අංක 2 සමීකරණ 3 සමීකරණය හැදුවොත් මූල තත්ත්ව ප්‍රකාශනය හදන්න පුළුවන් කාලෙ මදි නේද අපිට. හරි. එහෙනම් මම ඔයගොල්ලන්ට ගෙදරට බාර දෙනවා. අංක 2 සහ 3 සමීකරණ හදලා අපි අර හැදුවා වගේ මූල තත්ත්ව ප්‍රකාශනය හදන්න. දැන් කලින් අභ්‍යාසය බලාගෙන හදන්න පුළුවන්. right. ඒ ආකාරයට 13 14 එහෙම මේකේ තියෙන ප්‍රශ්න අංක 20 දක්වා එහෙම හදාගෙන යන්න. දැන් ලබන සතියේ ඉඳලා මට තියෙන්නේ මේක හදන් යන්න තමයි. ඉතින් ඒ නිසා අපිට එක සති දෙකකින් ওই ටික ඉවර කරලා third level එකට එන්න පුළුවන්. third level කියන්නේ අතිශය සංකීර්ණයි. ඒකෙදි මම අහන්න. සර් ඔව්. මේකේ මේ ඊළඟ ගානේ ෂෙයා තියෙන හින්දා එතකොට තීරු තුනට හදන්න ඕනේ. නෑ එහෙමම ගැටලුවක් නෑ. ආශය අඩු කරපු උත්තරේ දැම්මත් කමක් නෑ එතන. ධාරණගේ එකපාරට. නැත්තම් උඩ යට ලියලා පිරිවැයෙන් යටින් ෂෙයා අඩු කරලා දැම්මත් එහෙම කමක් නෑ. තනි තීරුව ප්‍රශ්නයක් නෑ. හරිද? පාට තීරු තුනට හදන්න පුළුවන් නම් ඒක තමයි හරිම දේ. මොකද දැනට එහෙම මට කියන්න බෑ. කැමති විදිහකට හදන්න. හරි දැන් උදාහරණයක් මම පෙන්නන්න දෙයකට. right එහෙනම් මේ ටෙස්ට් එකට අදාළ ලින්ක් එක මම අපි පන්ති ඉවර වුණාම දානවා. පැය භාගකින් ලියන්න පුළුවන් එකට. මම මේකට උත්තරයක් දෙනවා මේ එහෙම මේ අහගෙන ඉන්න හෝ එහෙම විසඳ ගන්න ගැටලු නැති අයට මීටින් එකෙන් අයින් වෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. right මෙන්න මේ ඒ කියන්නේ අපි දැන් පන්ති වැඩ කටයුතු ඉවරයි. ඔයගොල්ලන්ට තියෙන පෞද්ගලිකව වෙන වෙන තියෙන ගැටලුවට මම උත්තර දෙනවා. ඒ වුණ කෙනෙක් ඉඳලා අහගත්තට කමක් නැහැ. right දැන් මෙහෙම එකක්. දැන් මූල තත්ත්ව ප්‍රකාශනය හදද්දී අර මෙහෙම පුළුවන් නේ ලියන්න. වත්කම්. එයාට දේවල් ලියනවා. දැන් අපි හිතමු ගොඩනැගිලි නම් නැත්නම් යන්ත්‍ර නම් මොකක්ද දෙන්න ලකින එතන? මෝටර රථයක්ද? මෝටර රථ. හරි. මම මොන යන්ත්‍ර කිව්වා අපි හිතමු 1000යි යන්ත්‍රවල වටිනාකම. මෙතනින් අඩු කළා සමුච්චිත ෂය නැත්නම් ෂය. 100 නම් 100ක් අඩු කළා. මෙතන ලියනවා 900 කියලා. පැහැදිලිද? එහෙම කමක් නෑ දැනට. හොඳයි. ඒ වගේ තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන අය අහන්න. ෂය ගැන සහ උපචිතයන් ගැන මම ඊළඟට කතා කරනවා. අහන්න තියෙන අය අහන්න පුළුවන්. ෂය කියන්නේ වියදමක් නේ හිමිකම්මනේ අඩු වෙන්නේ එතකොට. ඔව් ෂය කියන්නේ වියදමක් පුතේ. ඒ වියදම ඇති වෙන්නේ වත්කම් අඩුවීම තුලින්. මම පොඩි උදාහරණයක් පෙන්නනවා. මට තප්පරයක් දෙන්න. ෂය යනු වියදමකි. බය නැතුව ලියාගන්න. ෂය වියදමකි. ෂය වියදමක්. දැන් අපි කියන්නේ හැමතිස්සෙම බලපෑම් දෙකක් නේ ඇති වෙන්නේ යම් කාරණයකට. එතකොට ෂය වියදම ඇති වෙන්නේ අපේ ළඟ තියෙන වත්කමක අගය අඩුවීම හරහා. අපේ ළඟ තියෙන යන්ත්‍රයේ අගය අඩුවීම, මෝටරයේ අගය අඩුවීම තමයි ඔය ෂය වියදම බවට පත් වෙන්නේ. ඊට සමානව දැන් මෙහෙම හිතන්න. ඔය විදුලි බිල ගෙවුවොත් ඇති වෙන බලපෑම් දෙක මට කියන්න. සමීකරණේ මුදල් වත්කම අඩු වේ. ඔව් විදුලි විදුලි බිල 10000ක් ගෙවුවොත් මුදල් වත්කම අඩු වෙනවා 10000ක්. හිමිකම අඩු වෙනවා 10000ක් විදුලි බිල කියලා. බොල් ණය වුණොත් 10000ක් කොහොමද ඔයාලිය? ණය ගැතියකින් අඩු හරි. ණය ගැතිවත්කම 10000ක්. හිමිකම අඩු වේ. ඔව් ඒ බොල් ණය නිසානේ. දැන් මෙතෙන්දී අඩුවනේ මුදල් වත්කමද? වියදමක් වුණාට නෑ. තොග හානි වුණොත් කොහොමද ලියන්නේ කියන්නේ? 10000ක්. තොගවත්කම අඩු වේ 10000යි. හිමිකම අඩු වේ 10000යි තොග. දැන් එහෙනම් කියන්නේ මෝටර රථයේ ෂය වෙනවා 10000ක්. මෝටර රථ අඩු වේ 10000යි.
හිමිකම අඩුවේ 10000යි මෝටර රථ ෂේ. එහෙනම් දැන් ඔයාලට තේරෙන්න ඕන. අපි අර මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ ලිව්වේ මෙන්න මේ මෝටරේ වත්කම අඩු වෙන එක. ඒක වෙනම ලියලා පෙන්නුවා. මේගොල්ලෝගේ එහෙම ලියලා පෙන්නුවේ නෑ වෙනමනේ. මෝටරේ අඩු වෙන. ඒ තුලින් ඇතිවෙන වියදම තමයි ආදායම් ප්‍රකාශනයේ ලියන්නේ. මේක දිස්සරහනත් අපිට ඉස්සරහට ඒ තාම ගිණුම් හැදුවේ නෑනේ. මට මතක් වෙනවා නම් මෝටර රථ ෂේ හර මෝටර රථ ෂේ වෙන් කිරීම නැත්නම් අර සමුච්චිත ෂේ ගිණුම බැර. මෝටර රථයේ අගේ අඩු වෙන ටික තමයි අපි එතනින් අඩු කරලා පෙන්නන්නේ. ඒ අගේ අඩුවීම තමයි වියදම වෙන්නේ. ඒ වියදම ගිහිල්ලා ලියනවා ආදායම් ප්‍රකාශනය. හරිද? සඳරු? හරි සර්. ඔව් තව ප්‍රශ්න තියෙනවා නම් අහන්න ඉක්මනින්. ඔව් එහෙම ප්‍රශ්න නැත්නම් අපි අයින් වෙමු මීටින් එකෙන්. ලබන සතියේ මේ වෙලාවට පන්තියේ තියෙන සුපුරුදු වෙලාවට ඔව් තව ප්‍රශ්නයක් දානවා විහස්. ආව් ඇත්තට මෙහෙමයි. දැන් සමහර අයට මේක අල්ලගන්න අපහසු ඇති. එහෙම වෙලාවට කරන්න විකල්ප උත්සාහ කරලා බලන්න මේකේ. මොකද මේ ගෲප් එකේ යන සෙට් එක ෆස්ට් ගෲප් එකේ හැමදාම ගොඩාක් උඩින් හිටියා මගේ අත්දැකීම් පහුගිය. ඒ කියන්නේ ඒගොල්ලෝ වැඩ කරපු කට්ටිය. ඒ වැඩ කරන් මේ සමහරලාට පස්සේ ඇවිල්ලා මොන හරි වෙන්න පුළුවන් විහස්. නමුත් අරව අල්ලගෙන ආවොත් එහෙම එකක් තිබ්බා. දැන් ඔයගොල්ලෝගේ සෙකන්ඩ් ගෲප් එක පටන් ගන්න එක පොඩ්ඩක් කල් යනවා. මොකද O level ප්‍රතිඵල ආවම තමයි පටන් ගන්නෙ. ඒ නිසා දෙක ඔයාලට පුළුවන් කලින් තියෙන වීඩියෝස් බලලා මාත් එක්ක කතා කරලා ඒව ඉල්ලගෙන මොන හරි ක්‍රමයකට උත්සාහයක් ගන්න පුළුවන්. මට තියෙන වැඩේ එහෙමයි. මට අර බොරුව කර කර ඉන්න බෑ. මට පුළුවන් ලේසි ගණන් ටිකක් හදලා ඔයාලට තේරෙන මට්ටමේ යන්න පුළුවන්. එහෙම කරනවා කට්ටිය. මට වෙලා තියෙන්නේ ඒ බොරුව කරන්න හිත දෙන්නේ නැහැ. එහෙම වුණොත් කට්ටිය රැඳිලා ඉන්නවා. සහයෙන් ප්‍රශ්න තියෙනවා. ඉතින් අරම දෙයක් කරන්න. මගෙන් පරණ වීඩියෝ ටික ඉල්ලගන්න. මොන හරි ක්‍රමයකට ඒව බලලා ඉතින් උත්සාහ කරන්න කොහොම හරි මෙතනට එන්න. මහා ගොඩක් අතහැරලා නැහැ. අතහැරුණු පොයින්ට් දෙක තුනකින් තමයි ඔයාලට ඔය ගැටලුව තියෙන්නේ. ඉතින් නැවත ඊළඟ පාඩමේ ඉඳලා ජොයින් වෙන්න පුළුවන්. මේක ලොකුවට බලපාන්නේ නැහැ. ඒ නිසා මෙහෙම ගිහිල්ලා ඊළඟ පාඩමේ ඉඳලා උත්සාහ කරලා බලන්න. ඔව් එහෙම අහුවෙන්නම නැත්නම් ඉතින් සෙකන්ඩ් ගෲප් එකට ජොයින් වෙන එක තමයි අන්තිමම විකල්පය. පරිම උත්සාහ දරලා බැරි නම් තමයි එතනට යන්න. ඒක තවත් කල්යයි. සහ දැන් ඕගොල්ලෝගේ ඉන්නවා නම් කීප දෙනෙක් මේ ප්‍රශ්න මේ පාඩම් වල ගැටලු තියෙන මම කැමතියි මේ අතරේක පන්ති වාර දාලා ඒගොල්ලන්ට සපෝට් එක දෙන්න. දැන් කීප දෙනෙක් ඉන්නවනම්. ඔව් ඊට පස්සේ තව ප්‍රශ්නයක් දාලා තියෙනවා. අනේ සත්‍ය උපජිත වගකීම් කියලා දාලා තියෙනවා. ඔව් දැන් එහෙම විහස්ට තේරෙන්නම නැත්නම් ඉතින් අයින් වෙන එක තමයි කරන්න තියෙන්නේ. නමුත් උත්සාහ කරලා බලන්න ඊළඟ පාඩම පටන් ගන්න එකේදී මට හිතෙනවා හැබැයි වෙනසක් වේද මේ පාඩමක් මැදදී ජොයින් වෙලා නිසා වෙන්න පුළුවන්. රයිට් වෙන ප්‍රශ්න නැත්නම් පුතේ අපි අවසන් කරමු නේද? හරි. එහෙනම් ප්‍රශ්න නැත්නම් හරි මම නවතිනවා. එන සියලු දෙනාටම බුස්සරණයි. පරිස්සමෙන් ඉන්න නේ තත්ත්වය දරුණුයි ගෙටම වෙලායි. එහෙනම් ආයිබෝන්. බුදු සරණයි සර්. සරණයි.